ආයිබෝවන් අපි මේ කරන්න යන්නේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියලා ව්‍යවසායකයන්ට ගැලපෙන විදිහේ අදහස් ඒ වගේම උපදෙස් ලබා දෙන්න කරන අලුත් විදිහේ වැඩසටහනක්. දැන් මේ වැඩසටහන අපි කරන්නේ ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩර් කියන අපේ ආයතනයත් ඒ වගේම ෆෝඩ් ෆවුන්ඩේෂන් එහෙම නැත්නම් ෆෝඩ් පදනම හරහා අපිට ලැබිච්ච ආධාර යටතේ තමයි මේ වැඩසටහන අපි කරගෙන යන්නේ. ඉතින් මේ අද අපි මේ කරන්නේ අපේ මේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන වැඩසටහනේ පළවෙනි අදියර. දැන් පළවෙනි අදියරට යන්න කලින් අපි පොඩ්ඩක් හිතලා බලමු ඇයි මේ වගේ වැඩසටහනකට යන්න අපි පෙළඹුණේ කියලා. දැන් මේ වගේ වැඩසටහනකට යන්න අපිට ලැබිච්ච හේතු ගොඩක් තියෙනවා. හේතු වෙච්ච ගොඩාක් දේවල් තියෙනවා. පළවෙනිම දේ තමයි පහුගිය අවුරුදු 3.5 වගේ කාලය ඇතුළතදී අපි කරපු වැඩත් එක්ක අපි තේරුම් ගත්ත දෙයක් තමයි ලංකාව ඇතුලේ තියෙන හුඟක් ව්‍යවසායකයන්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඒගොල්ලන්ට අවශ්‍ය දැනුම පොඩ්ඩක් හොයාගන්න අමාරුයි. මේක කොළඹට එද්දී නම් පොඩ්ඩක් ලේසි. මොකද කොළඹ ඉන්න ව්‍යවසායකයන්ට අවශ්‍ය කරන සම්පත්දායකයෝ එහෙම නැත්නම් අවශ්‍ය කරන ආයතන හුඟක් කොළඹ අවට තියෙනවා. නමුත් අපි කොළඹින් එළියට ගියපුවාම අපි ඔය මොනරාගල වගේ තැනකට එහෙම නැත්නම් මඩකලපුව වගේ තැනකට තිරුකුණාමලයට යාපනයට මාතරට ඔන්න ඔය වගේ තැන් වලට ගියපුවාම මෙන්න මේ දැනුම සම්බන්ධයෙන් නොයෙකුත් ගැටලු තියෙනවා. ඉතින් මේ දැනුම සම්බන්ධ ගැටලුත් එක්කම අපි මේ වෙනකොට අඳුරගෙන තියෙනවා ලංකාවේ ඉන්න ස්ටාර්ට්අප්ස් ඒ වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට අනන්‍ය වෙච්ච යම් යම් ප්‍රශ්න තියෙනවා කියලා. ඒ අතරින් අපි අඳුරගත්ත පළවෙනිම දෙයක් තමයි මේ ව්‍යවසායකයන්ට දැනුම සම්බන්ධයෙන් තියෙන ගැටලුව අපි කතා කරා වගේ දෙවෙනි එක තමයි මේගොල්ලෝගේ ඩිසිප්ලින් එක. එහෙම නැත්නම් විනය සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නේ. දැන් මේ විනය සම්බන්ධයෙන් ගැන කතා කරනකොට හුඟක් වෙලාවට මේක එච්චර ලොකු ප්‍රශ්නයක් නෙමෙයි අර පටන් ගන්න කාලේ. පටන් ගන්න කාලේ හරි අමාරුවෙන් කොහොමත් ඉන්නේ. හැබැයි තමන් කරගෙන යන කාර්යය ටිකක් වැඩි දියුණු වෙන්න පටන් ගන්නකොට තමයි මේ විනය සම්බන්ධයෙන් ප්‍රශ්න ඇති වෙන්නේ. තුන්වෙනි එක තමයි මේගොල්ලොන්ට අවශ්‍ය කරන growth mindset එක. එහෙම නැත්නම් තමන් සංවර්ධනය වෙන්න අවශ්‍ය කරන mindset එකේ පොඩි අඩුවක් තියෙනවා. හුඟක් අය හිතනවා අපේ දිස්ත්‍රික්කය ඇතුලේ විතරක් මේ වැඩේ කරොත් ඇති. එහෙම නැත්නම් ලංකාව ඇතුලේ විතරක් මේ වැඩේ කරොත් ඇති කියලා. නමුත් ඇත්තටම ගත්තොත් එහෙම අපි ඊට වඩා ටිකක් ලොකු වපසරියකින් හිතන්න පුරුදු වෙන්න ඕනේ. මයින්ඩ්සෙට් එක අපි ලොකු වෙන්න ඕනේ. ඉතින් මේක තුන්වෙනි ප්‍රශ්නේ අපි අඳුරගත්තා. හතරවෙනි ප්‍රශ්නේ තමයි ලංකාව ඇතුලේ මේ ව්‍යවසායකයන්ට උදව් කරන සෑහෙන ආයතන ප්‍රමාණයක් තියෙනවා. හැබැයි මේ ආයතන ගැන ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට එච්චර දැනුමක් නැහැ. ඉතින් අපි මේ වැඩසටහන හරහා කරන්න යන්නේ මෙන්න මේ තියෙන ගැටලු වලට අපිට පුළුවන් විදිහේ ප්‍රාමාණික උත්තර ටිකක් ලබා දෙන්න. ඉතින් අද මේ අපේ වැඩසටහනට ආවිල්ලා ඉන්නවා විශේෂ අමුත්ත දෙන්න. දැන් මේ විශේෂ අමුත්ත දෙන්න තමයි එක්කෙනෙක් චලින්ද අබේකෝන්. චලින්ද අබේකෝන් කියන්නේ මේ වෙනකොට ලංකා ඒන්ජල් නෙට්වර්ක් කියන ලංකාවේ තියෙන early stage investment. එහෙම නැත්නම් මුල් කාලීන ආයෝජන ආයතනයක ප්‍රධාන විධායක නිලධාරියා. දැන් චලින්ද ගැන හුඟක් කතා තියෙනවා. මොකද චලින්ද මෙතනට ආවේ මෙහෙම මේ එක සැරේ ආපු කෙනෙක් නෙවෙයි. සෑහෙන ලොකු අතීතයක් තියෙනවා චලින්දට. දෙවෙනියට අපිත් එක්ක එකතු වෙනවා නෙවින්දරි ප්‍රේමරත්න. දැන් නෙවින්දරිගේ තියෙන දේ තමයි නෙවින්දරිත් ඇවිල්ලා තියෙන්නේ සෑහෙන වෙනස් තැනක ඉඳන්. මොකද නෙවින්දරි මේ වෙනකොට ICTA ආයතනය කියන්නේ Information Communication Agency of Sri Lanka ඒකේ ව්‍යාපෘති කළමනාකාරකවරියක්. දැන් නේවින්දරී ඇවිල්ලා තියෙන ගමන හරි වෙනස්. අනිත් එක නේවින්දරී මේ වෙනකොට ලංකාවේ ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් එක වැඩි දියුණු කරන්න සෑහෙන ලොකු කාර්යභාරයක් කරනවා. ඉතින් දැන් මේ දෙන්න එකතු කරගෙන අපි ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ව්‍යවසායකයෙක්ට තියෙන්න ඕනේ character traits. එහෙම නැත්නම් චරිත ලක්ෂණ මොනවද කියලා පොඩි හැඳින්වීමක් ඉස්සෙල්ලා කරලා ඊට පස්සේ මේ පිළිබඳව ටිකක් ගැඹුරින් සලකලා බලන්න. මොකද මේ ව්‍යවසායකයෙක්ගේ චරිත ලක්ෂණ කියන දේවල් සෑහෙන වැදගත්. සෑහෙන ඉම්පෝර්ටන්ස් එකක්. එහෙම නැත්නම් වැදගත්කමක් තියෙන දෙයක් විශේෂයෙන් ව්‍යවසායකයෙක් ඉදිරියට යද්දී. ඉතින් අද අපි මේ වැඩසටහන හරහා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ව්‍යවසායකයෙක්ගේ තිබිය යුතු චරිත ලක්ෂණ මොනවාද කියලා හැඳින්වීමක් කරන්න.
හරි. දැන් අපේ මේ පළවෙනි අදියරේ පළවෙනියටම අපි කතා කරන්න යන්නේ චලින්දත් එක්ක. දැන් මම ඉස්සෙල්ලා කිව්වනේ චලින්දගේ මෙච්චර කල් ආපු ගමනේ සෑහෙන හොඳ විස්තරයක් තියෙනවා කියලා. දැන් චලින්ද මුලින්ම පටන් ගත්තේ ඉක්ට ආයතනය හරහා. ඒ කියන්නේ ඉක්ට ආයතනයේ මුලින්ම තිබ්බ ස්පයිරලේෂන් කියලා ස්ටාර්ට්අප්ස් වලට උදව් කරන මම දන්න විදිහට පළවෙනිම ලංකාවේ ඇතිවෙච්ච වැඩසටහන. ස්පයිරලේෂන් ඇත්තටම ඇවිල්ලා මේ චලින්දලාගේ නිර්මාණයක්. ඊට පස්සේ චලින්ද යනවා බ්‍රැන්ඩික්ස් ආයතනයට. ගිහිල්ලා එතනත් හුඟක් කරන්නේ ආයෝජන සම්බන්ධ වැඩ කටයුතු. ඊට පස්සේ ක්‍රවුඩ් අයිලන්ඩ් කියලා ලංකාවේ ඇතිවෙච්ච තවත් එක පුරෝගාමී ආයතනයක ප්‍රධාන විධායක නිලධාරිය හැටියට සේවය කරා. දැන් ලංකා ඇන්ජල් නෙට්වර්ක් කියන මූලික එහෙම නැත්නම් early stage investments මූලික මට්ටමේ ආයෝජන කරන ආයතනයක ප්‍රධාන විධායක නිලධාරියා. ඉතින් දැන් චලින්ද මේ ඇවිල්ලා තියෙන ගමන හුඟක් ව්‍යවසායකයෝ එක්ක වැඩ කරන්න කටයුතු දිජිච්ච ගමනක්. ඉතින් දැන් මට චලින්දගෙන් අහන්න තියෙන පළවෙනිම ප්‍රශ්නේ තමයි දැන් ඔගොල්ලෝ ඒ කාලේ පටන් ගන්නකොට ව්‍යවසායකයන්ගේ දැක්ක යම් යම් චරිත ලක්ෂණ. ඒ කියන්නේ early stage entrepreneurs ලා තිබ්බ චරිත ලක්ෂණ ඒගොල්ලෝ මහා පරිමාණයේ ව්‍යවසායකයෝ වෙනකොට මොන විදිහටද වෙනස්කම් ඇති වුනේ? එහෙම නැත්නම් ඒගොල්ලෝ මූලික එහෙම නැත්නම් early stage entrepreneurs හැටියට පටන් ගන්නකොට ඒගොල්ලොන්ට සාර්ථක වෙන්න එහෙම නැත්නම් ඒගොල්ලෝ සක්සීඩ් කරන්න ඒගොල්ලොන්ගේ තිබ්බ චරිත ලක්ෂණ මොන විදිහට බලපෑවද? එහෙම නැත්නම් ඒ චරිත ලක්ෂණ මොනවද? බොහොම ස්තුතියි ආලෝක. දැන් අපි ගත්තාම 2010 ගත්තාම ඒ කාලේ ඇත්තටම ව්‍යවසායකත්වය කියන එක එච්චර ප්‍රසිද්ධ දෙයක් නෙමෙයි. එතකොට ඒ දවස්වල ඇත්තටම කියනවා නම් කවුරු හරි තීරණය කරොත් තමන් ව්‍යවසායකයෙක් වෙනවයි කියලා එතකොට ජනතාව නැත්තම් තමන්ගේ දෙමාපියෝ නෑදෑයෝ ඔක්කොමලා හිතුවේ මේ රස්සාවක් හොයාගන්න බැරි කමට පටන් ගන්න දෙයක් හැටියට. ඔව්. එතකොට අපි දැන් ගත්තොත් ඒක කම්ප්ලීට්ලි වෙනස්. ඔව්. තනිකර 180ක වෙනසක් තියෙන. දැන් ගොඩක් ව්‍යවසායකයන් කියන කට්ටියව සමාජයේ විසින් බාර ගන්නවා ඒගොල්ලන් ලොකු දායාදයක් කරන හින්දා. දැන් ඒ දවස්වල අපි ගත්ත කිහිප දෙනෙක් ගත්තොත් ඒගොල්ලන්ගේ තිබ්බ විශේෂම චරිත ලක්ෂණය තමයි තමන් ගැන තියෙන විශ්වාසය. කවුරු මොනවා කිව්වත් සමහරව පිස්සෝ කියලා කියන්නේ නැති එක වචන පාවිච්චි කරාට තමන් ගැන ලොකු විශ්වාසයක් තිබ්බා ඒ මොකද්ද කරන්න හදන්නේ කියන එක සම්බන්ධයෙන්. ඒ හිටපු ප්‍රමාණය පොඩි කමියුනිටි එකක් තමයි හිටියේ. ඒ හැබැයි හැමෝටම තිබ්බා තමන් ගැන තියෙන ලොකු ආත්ම විශ්වාසයක්. ඒ ආත්ම විශ්වාසයේ හින්දා තමයි අපිටත් අපේ වැඩත් ලේසි උනේ. මොකද ඒගොල්ලන් අපිව දැක්කා හරි මෙන්න මේ දේ මම කරන්න යනවා. සමහර විට ෆේල් වෙන්න ඉඩ තියෙනවා. කමක් නැහැ. අපි ඒක හැබැයි පටන් අරගෙන බලමු කියන ආත්ම විශ්වාසය තමයි ඇත්තරම තිබ්බේ. ඒගොල්ලන්ගේ ආත්ම විශ්වාසය අදටත් දැන් ඒ කාලේ අපි වැඩ කරපු දනිකලා භාෂා චමීර ඇරිමැක් අදටත් ඒ ආත්ම විශ්වාසය තමයි ඒගොල්ලන්ගේ සක්සස් එකට මම දකින විදිහට ගොඩක් බලපාන්නේ. අද වුණත් ඒ කට්ටියට අපි කතා කරාම ඒගොල්ලන්ගේ කතා බහ කරන විදිහෙන් අපිට ඒක තේරෙනවා. කොන්ෆිඩන්ස් එක එනවා. ඒකේ වැදගත්කම තමයි දැන් සාමාන්‍ය ඕනම ව්‍යාපාරයක් ඒක ටෙක්නොලොජි වෙන්න අවශ්‍ය නැහැ. ඕනම ව්‍යාපාරයක් කරනකොට ගොඩාක් කරදර තියෙනවා. අනිවාර්යයෙන්. හරිද? එතකොට තමන් විශ්වාස නම් තමන් කරන්න යන දේ ඒක අනිත් කට්ටියටත් බෙදිලා යනවා. ඒ කියන්නේ තමන්ගේ ටීම් එක ඇයත්. මොකද ගොඩාක් අපිට හැමදාම අපි කියනවා ඩේලි ෆේලියර්ස් තියෙනවා. ඔව්. උදේ නැගිටින්නේ මොකක් හරි එකක් ප්‍රශ්නයක් එක්ක තමයි නැගිටින්නේ. කැඩිලා ඔක හදන්න වෙනවා. එතකොට මේ ආත්ම විශ්වාසය තමයි පැතිරිලා යන්නේ අනිත් ටීම් එකේ ඉන්න අයට. ඒතකොට අනිත් අයටත් ඒක කොන්ෆිඩන්ස් එක ඒක අපි කියනවා මේ ඉන්ෆ්ලුවන්ස්ලා කියලා කියන්නේ ඒක ඉන්ෆ්ලුවන්ස් වෙනවා. ඒක තමයි තියෙන විශේෂත්වය. දැන් අපි ගත්තොත් අපි 2020 වගේ ගත්තොත් දැන් ගොඩක් කට්ටියට ව්‍යවසායකයෙක් වෙන්න ලොකු උවමනාවක් ආශාවක් ඒ වගේම අවස්ථාවක් තියෙනවා. අනිවාර්යෙන්. ඉස්සර ඇත්තට මේ වගේ අවස්ථා තිබුණේ ඔපචුනිටිස් අඩුයි. සපෝට් කරන්න කට්ටිය නැහැ. අත දෙන්න
අපි කියනවා ඔව්. එතකොට ෆන්ඩිං කොහොමත්ම නැහැ. කොහොමද කාගෙන් හරි උපදෙසක් වුණත් ගන්න කොහොමද ඒ උපදෙස ගන්නේ කියන එක අපි දන්නේ නැහැ කාගෙන්ද කියන එක. ඇත්ත. හැබැයි දැන් ගත්තොත් දැන් ගොඩක් කට්ටිය එක්ක LinkedIn එකේ රික්වෙස්ට් යනවා. දැනන් ඉන්න අවශ්‍ය නැහැ. ඔව්. පුද්ගලෙක්ව. එයාට කතා කරලා කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම දැන් ඒ කාලේ අදයි ගත්තොත් opportunities ගොඩක් තියෙනවා. Tamanට අවශ්‍යතාවය තියෙනවා. එතකොට උපදෙස් දෙන අයත් අපි දකින්නේ දැන් අපි ව්‍යවසායකයන් එක්ක වැඩ කරනකොටත් අපි ඉස්සෙල්ලාම බලන්නේ මේ පුද්ගලයාට Taman ගැන විශ්වාසයක් තියෙනවා. ඔව්. කියන එක තමයි අපිට වැදගත් වෙන්නේ. මොකද අදහසවත් ඒ තියෙන opportunity එකවත් නෙමෙයි. මොකද ඒගොල්ලන්ට Taman ගැන විශ්වාසයක් නැත්තම් අපි කොච්චර උදව් කරත් අමාරුයි ඒක ඉදිරියට ගෙනියන්න. ඕකේ. හරි. ඒක ඇත්තටම හරි. මොකද මේ 2010 2011 වගේ තමයි මමත් මගේ පළවෙනි ව්‍යාපාරය පටන් ගත්තේ. එතන අපිට ඔය ආත්ම විශ්වාසය ඇරෙන්න වෙන ලොකු දෙයක් තිබ්බේ නෑ අපිට. අපිට එහෙම උදව් කරන්න කට්ටියවත් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තමයි යන්න ඕනේ කියලා හරි පාර පෙන්වන්නවත් කවුරුත් හිටියේ නෑ. නමුත් ඒ ඔයා කිව්ව කතාව හරි. මොකද ඒ 2010යි මේ වෙනකොටයි සසඳර බලනකොට ඇත්තටම දැන් ඉන්න ව්‍යවසායකයන්ට එහෙම නැත්නම් ව්‍යවසායකත්වයට එළඹෙන්න ඉන්න කට්ටියට තියෙන අවස්ථාව සෑහෙන වැඩි. ඉතින් දැන් මේකත් එක්කම මම දැන් ඊළඟට යනවා අපේ නේවින්දරීට. දැන් නේවින්දරයේ කතාව ගත්තොත් මේක මීට වඩා බොහොම ටිකක් වෙනස්. මොකද නේවින්දරය ඇත්තටම එන්නේ හුඟක් තාක්ෂණය සම්බන්ධ වෙච්ච බෑග්ග්‍රවුන්ඩ් එකකින්. එහෙම නැත්නම් පසුබිමකින්. මොකද නේවින්දරේ මුලින්ම විශ්වවිද්‍යාල අධ්‍යාපනය හැදෑරුවේ ඇත්තටම තාක්ෂණය සම්බන්ධයෙන් IT පැත්තෙන්. ඊට පස්සේ රස්සාවත් ඇත්තටම කරේ IT පැත්තෙන්. ඊට පස්සේ එතන අවුරුදු 10ක් විතර කාලයක් ඉඳලා දැන් ඊට පස්සේ නේවින්දරේ ඇවිල්ලා තියෙනවා ලංකාවේ ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් ඩෙවලොප්මන්ට් පැත්තට. දැන් මෙතන පොඩි shift එකක් තියෙනවා. ඒ කියන්නේ අර ටෙක්නොලොජි පැත්තේ ඉඳන් ඊට පස්සේ කොහොමද ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් ඩෙවලොප්මන්ට් පැත්තට ආවෙන් පස්සේ නේවින්දරේට කරන්න තියෙන වැඩ කටයුතු පොඩ්ඩක් වෙනස්. හැබැයි ඒ තාක්ෂණය පිළිබඳව දැනුම ඉගෙනුම ලබන කාලේ එහෙම නැත්නම් තාක්ෂණය හා එකතු වෙලා වැඩ කරන කාලෙදී තිබ්බ යම් character traits එහෙම නැත්නම් චරිත ලක්ෂණ ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් ඩෙවලොප්මන්ට් වලටත් ඇය අරන් ඇවිල්ලා තියෙනවා. එන්න මට දැනගන්න ඕනේ නේවින්දරේගෙන් ඒ අරන් ආපු දේවල් මොනවාද? ඒ හරහා තාක්ෂණය හා සම්බන්ධ වැඩ කටයුතු කරන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔන්ටර්ප්‍රනර්ස්ලා ව්‍යවසායකයෝ ඉන්නවා නම් ඒගොල්ලෝ කොහොමද ඇයගෙන් දෙයක් ඉගෙන ගන්නේ? ඔන්න ඕක තමයි නේවින්දරීට මං යොමු කරන ප්‍රශ්නේ. බොහොම ස්තුතියි ආලෝක. මුලින්ම මේ වැඩසටහනට ආරාධනා කිරීම සම්බන්ධව. ඇත්තටම ආලෝක කිව්වා වගේම තොරතුරු තාක්ෂණය සම්බන්ධව තමයි මම ඉස්සෙල්ලාම අධ්‍යාපනය ලබන්නේ. ඊට පස්සේ රැකියාව කරන්නේ. ඊට පස්සේ තමයි මම ඇත්තටම ඉක්ටා ආයතනයට සම්බන්ධ වෙන්නේ. හාත්පසින්ම වෙනස්. කොච්චර කර තාක්ෂණය සම්බන්ධයෙන් වැඩ කටයුතු කරත් හාත්පසින්ම වෙනස් මේ මුහුණුවරක් තමයි ඉස්සෙල්ලාම මම අධ්‍යාපනය ලබන කොටයි රැකියාව කරනකොට එතනදි ගන්නෙ. මම ඒ අත්දැකීම් සම්බන්ධයෙන් මෙතන ඇවිල්ලා ගන්නෙ වෙනත්ම අත්දැකීම් සම්භාරයක්. ඉතින් එතනදී අධ්‍යාපනය ලබනකොට මගේ තියෙන ගුණාංග මොන වගේ දේවල්ද මට ඉවහල් වුණේ කියලා කිව්වොත් ප්‍රධානම දේ තමයි මම එතනදී උපාධිය කරනකොට ඒ අධ්‍යාපනය ලබනකොට මට එතන ශිෂ්‍යත්වයක් හම්බ වුණේ. ඉතින් මට එතකොට ඉගෙන ගන්න තියෙන්නේ part time. මම full time රැකියාවක් කරන්න ඕනේ. එතකොට ඒ රැකියාව කරන අතරදී මට හම්බෙන පොඩි කාලෙන් තමයි මම අධ්‍යාපන කටයුතු කරන්න ඕනේ. ඒත් එක්කම තව නොදන්න දෙයක් තියෙනවා කියන්න මෙතනදී. මම ඒ අතරදීම ජාතික සංචිතයේ පුහුණුවීම් කරනවා වූෂු. මම සටන් කලාව හදාරපු කෙනෙක්. ඉතින් මම ඒ අතරදී එතනද දිගටම ට්‍රේනින් යන්න ඕනේ. රැකියාව, අධ්‍යාපනය, ඒ වගේම ක්‍රීඩාව. මේ හැමදේම සමබරව කරන්න ඕන කාල සීමාවක තමයි මම හිටියේ. ඉතින් දවල් 3 වෙනකොට මම අනිවාර්යෙන් රැකියාවෙන් ට්‍රේනින් වලට යන්න ඕනේ. ඊට පස්සේ මත් වීකෙන්ඩ් එකේ ලෙක්චර්ස් තියෙනවා. කොහොම හරි එතනදී අධ්‍යාපන කටයුතු කරන්න ඕනේ. මේ වගේ කාලයක් ඇතුළත තමයි ඔක්කොම මේ අවුරුදු 5ක් කාලයක් මම ඒ විදිහට මේ තුනම සමබරව කරගෙන ගියා. එතනදී ගොඩක් ඉවහල් වෙච්ච ගුණාංග මට මේ ඉදිරියට යන්න වැදගත් වෙච්ච දේවල් තමයි එකක් පැෂන් එක.
ඒක මම හිතන්නේ ව්‍යවසායකයෙක් වුණත් ඕන ව්‍යාපාරයක නැත්නම් රැකියාවක් කරන විදිහට තම සේවකයෙක් විදිහට රැකියාවකට ගිහිල්ලා වැඩ කරනකොට මේ පැෂන් එක කියනකොට ගොඩක් වැදගත්. මොකද තමන් දෙයක් කැමැත්තෙන් කරන්නේ නැත්නම් අකමැත්තෙන් කරනවා නම් ඒක නොකරන්න තමයි අපි හැමතිස්සෙම හේතු හොයන්නේ. ඔව්. ඉතින් අපි හැමතිස්සෙම තමන්ට පැෂන් එකක් තියෙනවා නම් තමන් කොහොම හරි එකට කාලයක් හොයාගන්නවා. තමන්ගේ කැපවීම උපරිමයෙන් එකට ලබා දෙනවා ඒ කැමැත්ත එක්ක. ඉතින් මට ඒ කැමැත්ත මේ තුනටම තිබ්බා. මට මේ ක්‍රීඩාව කරන්න ඕන අනික මං ඇත්තටම කියනවා නම් මේ උපාධිය කරන්න ගෙදරට ටිකක් අකමැත්තෙන්. ඒගොල්ලන්ට වෙනත් අදහසක් තිබ්බා මගේ ඇත්තටම කියනවා වෘත්තීය වශයෙන් ගත්තොත් වෙන මාර්ගයක් තමයි ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මට නිසා ෆේල් වෙන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. ඒ නිසා මං කොහොම හරි ඒ දේ කරන්න උවමනාව තිබ්බා. ඉතින් ඒ නිසා මේ කැමැත්ත මට ගොඩක් වැදගත් වුණා. ඊට අමතරව තව තිබ්බ වැදගත්ම දෙයක් තමයි කියුරියොසිටි එක. මට හැමතිස්සෙම ලොකු කුතුහලයක් තිබ්බා. එතනින් එහාට මොකද්ද මට කරන්න පුළුවන්. මේ තියෙන ඉගෙනගත්තු දේ තව මට මොනවටද ඇප්ලයි කරන්න පුළුවන්. අලුතෙන් දෙයක් දැනගන්න හම්බුනහම ඒක තව ඇයි එහෙම දෙයක් වෙන්නේ කියන හැමසෙම කුතුහලය තියෙන්න පටන් ගත්තා. ඇති වෙන්න පටන් ගත්තා. ඒක මම ඉස්සෙල්ලා මගේ රැකියාව කරන්නේ ඩෙවලොපර් කෙනෙක් විදිහට, සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් විදිහට. ඒ කාලේදී වුණත් තමන් කෝඩ් එකක් ලියනකොට මේකෙන් මොකද්ද වෙන්නේ කියන එක තමන්ට උමනාවෙන් ඒක දැනගත්තොත් තමයි එතනින් එහාට තමන් ඒක පල්ලෙහාට ලෙවල් එකටම හොයලි වෙරලා මෙන්න මේක තමයි මේකේ කෝ එක. මෙන්න මේ දේ හින්දා තමයි මේ දේ සිද්ධ වෙන්නේ කියන එක දැනෙන්න පටන් ගත්තට පස්සේ තමන් ඒකට ආස කරනවා. නැත්තම් අපි ගොඩක් දැකලා තියෙනවා දැනටත් පොඩි දෙයක් පටන් ගත්ත පස්සේ නෑ දැන් මේක ඇති මේක හරි ඔලුවට කරදරයක්. මොකද බේසික් එක ඔලුවට වැටෙන්නේ නැත්තම් හරි අමාරුයි ඉදිරියට යන්න. ඉතින් මේ දේ මට ගොඩක් ඉවහල් වුණා. තවත් මම ඒ ගැන කතා කරොත් මගේ කමිට්මන්ට් එක. මොකද අපි කොච්චර මේ කැමැත්ත තිබ්බත් කොච්චර කුතුහලය තිබ්බත් තමන් ඒකට කමිට්මන්ට් එකක් තමන්ට ඒකට කරන්න උවමනාවක් ඇති වෙන්න ඕනේ. තමන් ඒකට යම්කිසි වෙහෙසක් දරන්න ඕනේ. ඉතින් ඒ කමිට්මන්ට් එකයි හાર્ඩ් වර්කින් කියන එකයි දෙකම මෙතනදී ගොඩක් වැදගත් වෙනවා. ආලෝක මගේ ඇත්තටම කොහොමද මේක පටන් ගත්තේ කියලා අපින්ද මම දේවල් කියන්න. මම ඒ අධ්‍යාපනය ලබනකොට ඒත් එක්කම රැකියාව කරනකොට මේ හැමදේම බැලන්ස් කරගන්න. මොකද මට හොඳට මතක එක අවස්ථාවකදී මගේ ඉවැලුවේෂන් එකකදී මගේ මැනේජර් කෙනෙක් කියනවා මොකද මම නිතරම ට්‍රේනින් යනවා. ඉතින් අතර ඔෆිස් එකේ වැඩ සමහරවිට හිතනවා කමන්නේ මම නැෂනල් ප්ලේයර් කෙනෙක් නේ. ඉතින් පොඩ්ඩක් එහෙම වුණාට කමක් නැහැ කියලා. එක තැනකදී මගේ මැනේජර් කියනවා ඔයා ගිහිල්ලා රට වෙනුවෙන් ඉදිරිපත් කරන එක එකක්. හැබැයි ඔයාගේ මෙතන තව ජොබ් එකක් තියෙනවා. එකක් පැහැර හැරලා තව එකක් කරනවා නම් ඔයා හිතලා බලනකොට මොකද්ද කරන්න ඕනේ කියන එක. ඉතින් එතනදී මම තේරෙනවා මේක ඇත්තට මේ විදිහට කළා හරියන්නේ නැහැ. පුළුවන් තරම් මේක අපි දේවල් මැනේජ් කරගන්න උත්සාහ කරන්න ඕනේ. බැලන්ස් කරගෙන මම කොහොමද මේ දේ කරන්නේ. ඒ වගේම උපරිමයෙන් මහන්සි වෙනවා. සමහරලාට හිතනවා පැය 8ක් 9ක් දවසට මහන්සි වෙනත් ඇති කියලා නෑ. ඊට වැඩිය පැය 18ක් 20ක් තමන්ට උමනාව තියනවා නම් ඒ කැප වෙන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මේ දේවල් ගොඩක් ජීවිතේ වැදගත් වුණා. මේ තැනට එන්න ඔය කියපු ගුණාංග මම හිතනවා මේ දේවල් මම සාමාන්‍ය මේ විදිහට රැකියාවක් කරලා මේ තැනට ආවට ව්‍යාපාරයක් කරනකොට ව්‍යවසායකයෙක්ට මේ දේවල් බොහොම වැදගත්. මොකද මමත් ව්‍යාපාරයක් කරලා කීප වතාවක් ඒක ෆේල් වෙච්ච කෙනෙක්. ඒ වගේම තවත් ඉදිරියට තව මේ අවස්ථාවෙත් උත්සාහ කරන කෙනෙක් ඉදිරියට මේ දේවල් මට ගොඩක් ඉවහල් වුණා ඉදිරියට යන්න. ඉතින් මේ මගේ කතාව ඊට අමතරව ව්‍යවසායකයෙක් විදිහට ඇත්තටම කුඩා සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාර කරන පුද්ගලයන්ට උනත් මේ කියන ගුණාංග ගොඩක් වැදගත් වුණා මගේ මේ ගමන මේ දක්වා එන්න. කරන්නම් වාලේ දේවල් කරන්න නෙවෙයි කරන දේ හරියට කරන්න. මොකද මේ ගුණාංගත් එක්ක තමයි මම කිව්වා වගේ මේ තුනම සමගාමීව කරනකොට අවසානයේදී මම රැකියාව කරන තැනත් මේ අධ්‍යාපන කටයුතු ඉවර කරලා එතන මම පර්මනන්ට් වෙලා එතන මේ එම්ප්ලොයි කෙනෙක් විදිහට වැඩ කරන්න. ඊට පස්සේ මගේ උපාධියේ මට ෆස්ට් ක්ලාස් එකක් ලබා ගන්න. ඒ වගේම ක්‍රීඩාව කරනකොට එතනදී රට නියෝජනය කරලා ලංකාවට පදකම් ගේලා. මේ තුනම කරන්න හැකියාව හම්බුනේ මේ තියෙන මේ ගුණාංග ඔක්කොම එකතු වෙච්ච හින්දා. ඉතින් මේක අපිට ව්‍යවසායකයෙක් ගත්තත් ඕනම පුද්ගලයෙක් තමන් කරන දෙයක් කැමැත්තෙන් කරලා ඉදිරියට යන කැමැත්තක් තියෙනවා නම් මේ ගුණාංග ඕනම කෙනෙක්ට වැදගත් වෙනවා. ව්‍යවසායකයෙක්ට අමතරව. ව්‍යවසායකයෙක් විදිහට තව ඉදිරිය යනකොට මීට අමතරව මම විශේෂයෙන් සඳහන් කරන්න කැමති ගුණාංග කීපයක් තමයි එකක් රෙසිලියන්ට්
නැත්නම් නොපසු බස්නා උත්සාහය ඒක ගොඩක් වැදගත් වෙනවා. විශේෂයෙන්ම මේ කාල වකවානුව තුළ COVID-19 මේ ගැටලුවත් එක්ක ව්‍යාපාරවලට ලොකු බලපෑම් ඇති වුණා. අපි දන්නවා මේ ළඟදී මෑත කාලෙදි කරපු අපි සර්වේ සමීක්ෂණ කිහිපයක් කරා. මේ සමීක්ෂණයක අපි දැනගන්න හම්බෙච්ච විස්තර තමයි ලංකාවේ තොරතුරු තාක්ෂණය සහ සමැදි ව්‍යාපාර ගත්තාම 88%කට වඩා තියෙන්නේ මාසයකටත් වඩා අවම. ඒ කියන්නේ අපි කියනවා කෑෂ් රන්වේ එක කියලා. ඒ තියෙන තමන්ට තියෙන මූල්‍යමය පහසුකම් අතින් ගත්තොත් ඉතාමත් අවම මට්ටමක තමයි හිටියේ. ඉතින් මේ තියෙන ගැටලුත් එක්ක මේ යන විදිහටම මේ කාල වකවානුව තුළ වුන් ගමන් කරනවා නම් ඔවුන්ට ගොඩක් ගැටලු වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. මොකද කර්ෆියු තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන කරන විදිහට ඒ තියෙන ව්‍යාපාර කටයුතු තව ස්කේල් කරන්න නැත්නම් වැඩි දියුණු කරන්න හම්බ වෙන්නේ නැහැ. අලුත්ම අත්දැකීමක් හැමෝටම තියෙනවා. ඉතින් ඒ දේවල් අඳුනගෙන ඒ අනුව ෆ්ලෙක්සිබිලිටි කියන එකත් ඒ කියන්නේ තමන් කොච්චර නම්මශීලී තමන්ගේ ව්‍යාපාරය මේ වගේ තියෙන ගැටලු සහගත අවස්ථාවලදී මොන විදිහට වෙනස් කරගෙන ඉදිරියට යනවද කියන එක අවබෝධ කරගෙනම ඒ වගේම ඒත් එක්ක මේ වගේ මේ නොපසුබස්නා උත්සාහය තමන්ට තියෙනවා නම් ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ අපි ඉන්න මේ විෂයපතේ ඇතුළත. හරි. නේන්ද්‍රි බොහොම ස්තුතියි ඒ උත්තරේට. මොකද එතන හුඟක් දේවල් ඇත්තටම කව වුණා. මොකද ඔයා කතා කරේ ලොකුම දේ තමයි ඔයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද මෙතෙන්ට බලපෑවේ කියලා. ඊළඟට දෙවෙනියට ඔබ කතා කරපු දේ තමයි කොහොමද ඔබ මේ තිබ්බ එක්ස්පීරියන්ස් එක එහෙම නැත්නම් මේ තිබ්බ අත්දැකීම් වලින් මේ අයට එහෙම නැත්නම් ව්‍යවසායකයන්ට කොයි විදිහටද උපයෝගී කරගන්න පුළුවන් ඔබේ අත්දැකීම් කියන දේවල් තමයි ඔබ ඇත්තටම කතා කරේ මෙතන. ඉතින් දැන් මේත් එක්කම මම ඊළඟට එන්න යන්නේ චලින්ද ගාවට. දැන් චලින්ද ගත්තොත් එම චලින්දගේ තියෙන තවත් එක දෙයක් තමයි චලින්ද හුඟක් ලංකාවේ වගේම ලංකාවෙන් එළියෙත් ඉන්න ව්‍යවසායකයෝ එක්ක ඒ වගේම ව්‍යවසාය සම්බන්ධ වෙච්ච ආයතනත් එක්ක වැඩ කරන කෙනෙක්. වැඩ කරපු කෙනෙක්. ඉතින් දැන් චලින්ද මට පොඩ්ඩක් කිව්වොත් එහෙම ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝයි එහෙම නැත්නම් ලංකාවෙන් එළියේ ඉන්න ව්‍යවසායකයෝ අතරයි ගත්තොත් එහෙම මේගොල්ලෝගේ චරිත ලක්ෂණවල මොන වගේ වෙනස්කම්ද තියෙන්නේ? හොඳ ප්‍රශ්නයක් ආලෝක. අපි මම ඉස්සල්ලාම කියන්න ඕනේ මම වැඩියම වැඩ කරන්නේ සවුත් ඊස්ට් ඒෂියා. ඒ කියන්නේ දකුණු ආසියාවේ ඒ රටවල් අග්නිදිග ආසියාවේ හා දකුණු ආසියාවේ ඉන්න ව්‍යවසායකයන් එක්ක. එතකොට ඒකෙත් දැන් අපි ව්‍යවසායකයෙක් කිව්වහම ඕනම පුද්ගලයෙක් තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගන්න පුද්ගලයෙක්ට අපි ව්‍යවසායකයෙක් කියලා කියනවා. ඔව්. එතකොට මම ඇත්තටම ෆෝකස් කරන්නේ කොහොමද මේ අපි ආයෝජනයක් ගෙනල්ලා ඒ තමන්ගේ ව්‍යාපාරය අපි කියන එක්ස්පොනෙන්ෂල් ග්‍රෝ තාමත් ඉක්මනට ග්‍රෝ කරන්න බලාපොරොත්තු වැඩ කරන ව්‍යවසායකයන් එක්ක තමයි වැඩියෙන්ම වැඩ කරන්නේ. ඉතින් අර ව්‍යවසායකයන් කියන කුලකේ උපකුලකයක් එක්ක තමයි ඇත්තටම ඉන්නේ. ගොඩක් සමානත්කම් තියෙනවා. අපි early stage funding වල ගත්තාම වෙනසකට තියෙන දෙයක් හැටියට මම දැක්ක එක දෙයක් තමයි මං දේවල් දෙකක් විතර කියන්නම්. ඒගොල්ලන් ඒ ව්‍යවසායකයන්ට ඇත්තටම තමන්ගේ ව්‍යාපාරය තමන්ට වඩා ලොකුයි. තමන්ට වඩා ව්‍යාපාරය ලොකුයි. ඒ කියන්නේ දැන් අපි ව්‍යවසායකයෙක් ගත්තාම මොකද්ද කරන්නේ? ප්‍රශ්න විසඳන එක තමයි කරන්නේ. ඒ කියන්නේ තමන්ට වඩා self ඒකට වඩා ඒ ප්‍රශ්නේ ඉස්සරහින් තමයි ඒගොල්ලන් බලන්නේ. ඒගොල්ලන් බලන්නේ කොහොමද මේ ප්‍රශ්නේ අපි විසඳන්නේ. ඒ ප්‍රශ්නේ විසඳන එක ඒගොල්ලන්ට ගොඩාක් වැදගත්. ඒ තමන්ගේ තමන්ට තියෙන බෙනිෆිට් එකවත් ඊට අමතරව මේක කොහොමද ඒ ප්‍රශ්නේ විසඳීමෙන් තමන්ට ලැබෙන කීර්තියටත් වඩා වැඩිය ඒ ප්‍රශ්නේ විසඳන එක ඒගොල්ලන්ට වැදගත්. ඒක තමයි මම දැක්ක සුවිශේෂ විශේෂය. කාත් එක්ක හරි කමක් නැහැ උදව් කරන්නේ කවුද? එයාට මොන ආගමේද මොන කුල ભેද ඒ කිසිම දෙයක් අදාළ නැහැ. ඒ දෙයට උදව් කරනවා නම් ඒගොල්ලන් එක්ක ඒගොල්ලන් වැඩ කරනවා. එතකොට ඒකට බාධාවක් නැහැ. දැන් අපි ලංකාවත් එක්ක දැන් ගත්තොත් දැන් ලංකාව කියන්නේ ඇත්තටම අපි කියන ඉමර්ජින් මාකට් එක. දැන් අපේ ව්‍යවසායකය කියන entrepreneurship ගත්තොත් ලංකාවේ අවුරුදු 10ක් වගේ කාලයක් තමයි තියෙන්නේ. ඊට කලින් ව්‍යවසායකයෝ හිටියා. හැබැයි දැන් තමයි මේක අර මූව්මන්ට් එකක් වෙලා තියෙන්නේ. ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතකොට අපිට කාත් එක්ක කවුද උදව් කරන්නේ? ඒ වගේ අර පර්සනැලිටිස් ටිකක් අපි බලනවා.
අනිත් දේ තමයි දැන් මේ රටවල් ගත්තම ඉන්දියාව බංගලදේශ වගේ රටවල් ගත්තහම ඒ ප්‍රශ්නය බලපාන මිනිස්සු ප්‍රමාණය අති විශාලයි. ඔව්. ඔව්. ලංකාවට සාපේක්ෂව ගත්තොත්. එතකොට අපි එකනේ දැන් අර මං කිව්වා වගේ අපි ස්ටාර්ට්අප් එකක් දිහා බලනකොට ඒ ස්ටාර්ට්අප් එක ස්කේල් කරන්න තියෙන ඔපචුනිටිස් ගොඩාක් තියෙනවා. වැඩි. ඉතින් එතකොට ඒගොල්ලන් පොඩියට පටන් අරගෙන කොහොමද ඕක ග්‍රෝ කරන්නේ කියන මනසෙන් තමයි ඒගොල්ලන් ඉන්නේ. ඒක ඇත්ත. එතකොට දැන් ලංකාවේ එක්කෙනෙක්ට තියෙන අනිත් පැත්ත. එතකොට මෙහි මාකට් එක කුඩා හින්දා බලන්න ඕනේ හරි අපේ මාකට් එක විසඳනවත් එක්කම කොහොමද මේ ප්‍රොඩක්ට් එක තව රටකට ගෙනියන්නේ. ඒ රටෙත් ඒ ප්‍රශ්නෙම තියෙනවා. ඇත්තරම මං මේ කොවිඩ් කාලේ නිවින්දීත් කිව්වා මට අවස්ථාව ලැබුණා සිංගප්පූරුවේ ඉන්කියුබේටර් එකක් එක්ක වැඩ කරන්න. ඒක අපි තිබ්බේ කොහොමද මේ මුහුදට එන ප්ලාස්ටික් නවත්තන්නේ කියන එක තමයි ඒගොල්ලන්ගේ ඒක තමයි ප්‍රශ්නේ. ඒකට සොලියුෂන්ස් ඇත්තරම රටවල් 10කින් ඇවිල්ලා තිබ්බා. ඒකෙන් තෝරගත්ත කම්පනීස් 10ක් එක තමයි අපි වැඩ කරේ. ඔය ප්‍රශ්නේ හැම රටකම තියෙනවා. හැබැයි ඒගොල්ලන් ඒගොල්ලන්ගේ සොලියුෂන් එකට හැදීට ඉදිරිපත් කරලා තිබ්බේ ගොඩාක් වෙනස්. අපිට වගේ නෙමෙයි. අපි වගේ අර කියන්නේ අපිට හිතා ගන්නවත් බැරි විදිහට තමයි ඒගොල්ලන් ඒ ප්‍රශ්නේ විසඳන්න මේවා කරලා තිබ්බේ. ඉතින් ඒ අර අපි කියනවා ඒකට ක්‍රියේටිවිටි එක. ඔව්. එතන ගොඩාක් බලපානවා කොහොමද මේව කරන්නේ මේක කියන්නේ මේ සොලියුෂන් එක අපි කොහොමද ඉස්සරහට ගෙනියන්නේ. ඒගොල්ලන්ට අවශ්‍ය සොලියුෂන් එක ඉස්සරහට ගෙනියන්නේ. මගේ විෂන් එක මේකයි මම මේක මෙහෙම ගෙනියනවා කියන සම්බන්ධයෙන් නෙමෙයි ඒගොල්ලන් ඉන්නේ. ඒ කියන්නේ පුද්ගලයා මත නෙමෙයි බලපාන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ෆ්ලෙක්සිබිලිටි එක තියෙනවා. හරි මෙන්න මේ දත්ත ටික තමයි අපි ගාව තියෙන්නේ. ඒ ටික අපි කොහොමද අරගෙන ප්‍රශ්නේ විසඳන්න යොමු කරන්නේ කියන එක. ඒක තමයි මම ඇත්තටම දැක්ක ලොකු වෙනසකට තියෙන්නේ එතන. මං හිතන්නේ දැන් ලංකාවෙත් අපි ඇත්තට මේක දකිනවා. ඒක වෙනස් වෙන දැන් අපේ ට්‍රෙන්ඩ් එකක් දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් මොකද අර මං කිව්වා වගේ අපි හැමතිස්සෙම මම බලන්නේ අපි අවුරුදු 10යි. අවුරුදු 10ක් කියන්නේ බොහොම පොඩි කාලයක්. දැන් අපි ගොඩාක් කතා කරන දෙයක් තමයි සිලිකන් වැලි. සිලිකන් වැලි කියන්නේ 1950 ගණන් වල පටන් ගත්ත දෙයක්. ඒ කියන්නේ අපි නිදහස ලබන්නත් කලින් නිදහස ලැබනකොටම වගේ පටන් ගත්ත මූව්මන්ට් එකක්. ඒ මූව්මන්ට් එකක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඉකෝසිස්ටම් එක ගොඩාක් මැචුවර්. ඉතින් එතකොට අපි දැන් කම්පෙයාර් කරනකොට දැන් තියෙන සිලිකන් වැලි එකත් එක්ක අපි කම්පෙයාර් කරලා මෙන්න මේ ආකාරයට ඉන්න ඕනේ කියන එක හරි අමාරුයි. තේරුමක් නැහැ එතන. ඉතින් අපේ ඊට වඩා වැදගත් වෙන්නේ ලංකාවේ මොනවද තියෙන්නේ, ඒ පහසුකම් මොනවද, ඒ මනස මොකද්ද. ඊට පස්සේ ඒක අපි වටහා ගන්න ඕනේ. ඊට පස්සේ ඉන්න ව්‍යවසායකයන්ට අපි පුළුවන් විදිහට චලින්ද බොහොම ස්තුතියි ඒ උත්තරේට. මොකද එතන හුඟක් දේවල් කැටි වෙලා තිබ්බ එකක් තමයි අපි ලංකාවේ අපේ තියෙන ප්‍රශ්න මොනවාද, ඊට පස්සේ ඔබේ වෙනත් රටවල් වල තිබ්බ අත්දැකීම්, ඊට පස්සේ කොහොමද මේ හැම දෙයක්ම එකතු වෙන්නේ කියලා. ඉතින් දැන් මම තව දෙයක් මෙතන පොඩ්ඩක් මතක් කරන්න කැමතියි. අපි මේ කතා කරන හැම දේ ගැනම විස්තරයක්, ඒ වගේම මේ විස්තරයට අදාළ වෙච්ච ඉගෙන ගන්න අවශ්‍ය කරන හුඟක් දේවල් අපේ learn.startupxfoundry.com කියන වෙබ් අඩවියේ තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් ඇත්තටම මේ හැම දෙයකම අවශ්‍ය මේ දේවල් වලින් ඔබලා ගත්ත උකහාගත්ත දැනුම් සම්භාරය ඕගොල්ලොන්ට එතනදී ආයසරයක් විවරණය කරලා බලන්න පුළුවන්. හරි මොනවාද අපි ඉගෙන ගත්තේ, ඊට පස්සේ මේ අපි ඉගෙන ගත්ත දේවල් වලින් අපිට ඉදිරියට යන්න පුළුවන් කොහොමද කියලා. ඊට පස්සේ මේ දේවල් වලට අදාළ වෙන වෙනත් දැනුම කැටි කරගත්ත විශේෂ අංග කීපයක් අපි එතන එකතු කරලා තියෙනවා. හරි. දැන් මම මේත් එක්කම අනිත් පැත්තට යනවා නෙවින්දරිට. දැන් නෙවින්දරි අපි දැනට ලංකාවේ දකින්න දෙයක් තමයි social entrepreneurship. එහෙම නැත්නම් සමාජ ව්‍යවසායකත්වය කියන එක ලංකාවේ ඇතුලේ බොහොම ප්‍රචලිත වෙන්න පටන් අරන් තියෙනවා මේ වෙනකොට. ඉතින් දැන් අපි බැලුවොත් මේ සමාජ ව්‍යවසායකත්වය එහෙම නැත්නම් social entrepreneurship කියන එක බැලුවොත් එහෙම ලංකාවේ මේ social entrepreneurship වැඩි දියුණු වෙන්න, සමාජ ව්‍යවසායකත්වය වැඩි දියුණු වෙන්න බලපාපු චරිත ලක්ෂණ මොන වගේ වෙන්න පුළුවන්ද?
ඇත්තටම ආලෝක කිව්වා වගේම මේ සමාජ ව්‍යවසායකත්වය කියන එක ලංකාවේ දැන් ක්‍රමක්‍රමයෙන් ප්‍රචලිත වීගෙන යනවා. ඔව්. ඉතින් මේක මේ වචනේ මේක බස්වර්ඩ් එක. මේක දැන් මේ ප්‍රචලිත වෙන්න පටන් ගත්තට මේ ලංකාවේ පුරවැසියන්ට මේ ලංකාවේ මිනිස්සුන්ට මේක අලුත් දෙයක් නෙවෙයි. සමාජ ව්‍යවසායකත්වය කියන එක. ඒක අපේ මේ මිනිස්සුන්ගේ ඇඟේ ලේවලම තියෙන දෙයක්. අපේ අතීතය ගත්තත් ගොඩාක් මේ මිනිස්සු පරිසරයත් එක්ක බද්ධ වෙලා කොහොමද සමාජයට නැත්තම් පරිසරයට හානියක් නොවෙන්න තමන් කරන දේවල් උපරිමයෙන්ම තමන්ගේ සස්ටේනබිලිටි ව්‍යාපාරයත් සාර්ථකව ඉදිරියට යන ගමන් තමන්ගේ අවට තියෙන පරිසරයට සමාජයට පුළුවන් තරම් බලපෑම කියන්නේ ඍණාත්මකව ඇතිවන බලපෑම අවම කරගන්න පුළුවන් තරම් උත්සාහ කරගෙන දේවල් කරපු සමාජ කොටාසයක් මේ ලංකාව ඇතුළත වාසය කරනවා. මේ සමාජ ව්‍යවසායකත්වය කියන වචනය අලුතෙන් හැඳින්වෙන්න හේතුව සමහර වෙලාවට මේ තියෙන තාක්ෂණ හින්දා වෙන්න පුළුවන් මිනිස්සුන් කාර්යබහුලත්වයත් එක්ක තියෙන මූලික මිනිස්සු වශයෙන් තියෙනුනේ මූලික පදනම කොතනද තියෙන්නේ කියන එක සුළු මොහොතකට අමතක වෙනවා. ඉතින් මේත් එක්ක ආයිමත් අපිම මතක් කරගන්නවා මොන දේවල්ද වැදගත් වෙන්නේ කියන. ඉතින් ඒ නිසා මේ ආලෝක කලින් ඇහුවා මොන වගේ චරිත ලක්ෂණද වැදගත් වෙන්නේ කියලා. එතන තියෙන ප්‍රධානම දෙයක් තමයි එම්පති. මේ එම්පති කියන එක ව්‍යාපාරයක් කරන ඕනම පුද්ගලයාට වැදගත්. සමාජ ව්‍යවසායකයෙක්ට විතරක් නෙමෙයි. මම චරිත ලක්ෂණ ගත්තාම ලොකු වෙනසක් දකින්නේ නැහැ ව්‍යවසායකයෙක් වුණත් එතකොට සමාජ ව්‍යවසායකයෙක් වුණත්. ඉතින් හැබැයි එම්පති කියන එක තව ටිකක් වැඩිපුර අපි අපේක්ෂා කරනවා සමාජ ව්‍යවසායකයෙක්ගෙන්. මොකද එතනදී ඔහුගේ ව්‍යාපාරය හෝ ඇයගේ ව්‍යාපාරය සම්පූර්ණයෙන්ම පැවතෙන්නේ මේ කියන තමන් අඳුරගන්න ගැටලුව වටා තමයි මේ ව්‍යාපාරය ඇති වෙන්නේ. ඔව් මේ විදිහට එතන මම පොඩි ඇඩිෂන් එකක් එහෙම නැත්නම් පොඩි එකතු කිරීමක් කරොත් එහෙම දැන් මේ එම්පති එහෙම නැත්නම් ඔක සිංහලෙන් කියනවා සහකම්පනය කියලා. දැන් මේක එහෙම කිව්වට තේරෙන්නේ නැහැ. දැන් මේ එම්පති කියලා කියන්නේ ඇත්තටම අපි කොහොමද වෙන කෙනෙක් ඉන්න තැන එහෙම නැත්නම් වෙන කෙනෙක්ගේ මතෙන් තමන් අපි දිහාම ඇසරේ බලන්නේ කොහොමද? නැත්නම් අපේ මේක කියනවා putting ourselves in other people's shoes. නැත්නම් අපි වෙන කෙනෙක්ගේ ඉන්න තැනට ගිහිල්ලා ඇසරේ කණි පැත්තට බලන කොහොමද අපිට පේන්නේ ආව කියලා. මෙන්න මේක තමයි ඇත්තටම මේ එම්පති එහෙම නැත්නම් සහකම්පනය කියලා කියන්නේ. ඔබ හරි. ඒ කියන්නේ ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් වුණාම එහෙම නැත්නම් ව්‍යවසායකයෙක් වුණාම අනිවාර්යෙන් තියෙන්න ඕනේ ප්‍රධානම සාධකයක් තමයි මේ එම්පති කියන එක. සහකම්පනය කියන එක. සමාජ ව්‍යවසායකයට ඔබ හරියටම හරි අනිවාර්යෙන් සාමාන්‍ය කෙනෙක්ටත් වඩා තියෙන්න ඕනේ මේක. ගොඩක් කට්ටිය තව ඒ වගේම මේක වරද්ද ගන්න පොඩි තැනක් තියෙනවා සිම්පති සහ එම්පති කියන එක පොඩ්ඩක් මාරු කර ගන්නවා. සිම්පති කියලා කියන්නේ අපි දැන් සිම්පතයිස් කරනවා කියලා කියන්නේ යම් කෙනෙක්ගේ දුකක් හරි ගැටලුවක් හරි දැක්කහම අනේ පව් කියලා ඒක ගැටලුව අපි එළියේ ඉඳන් බලන්න. අපි හැමතිස්සෙම දකින්නකොට ඒ ගැටලුව දිහා බලනකොට අපි උත්සාහ කරනවා මේ මනුස්සයට උදව්වක් වෙන්න තිබ්බනම් හොඳයි. ඉතින් පව් ඒ වගේ හැඟීමකින් බලන එක තමයි සිම්පති කියලා කියන්නේ. හැබැයි එම්පති කියනකොට තමන් ඒ ගැටලුව තමන්ට මුහුණ දෙන්න සිද්ධ වුණා. මොන වගේ දෙයක්ද තමන් කරන්නේ? මොන වගේ දෙයක් තමන්ට කරන්න පුළුවන් කියන එක හිතන්න පටන් ගන්නවා මේ එම්පතිත් එක්ක. ඉතින් ඒ නිසා තමයි ඇත්තටම ආලෝක කිව්වා වගේ ඒ පුද්ගලයාගේ සපත්තුවට බහැලා අපි බලනවා මේක මොන වගේද මේ පුද්ගලයාට දැනෙන්නේ. මේ ගැටලුව මේ විදිහට එම්පතයිස් කරන්න පටන් ගත්තාම සහකම්පනයෙන් බලන්න පටන් ගත්තාම තමන්ට ඒ ගැටලුව හොඳට පේන පටන් ගන්නවා. එහෙනම් ඇත්තටම කොතනද මේ ගැටලුව තියෙන්නේ කියලා පේන්න පටන් ගන්නවා. මොකද ගොඩක් වෙලාවට අපි ව්‍යවසායකයෙක්ගේ දකින සමහර ප්‍රශ්න, ඒ කියන්නේ මේ ප්‍රධාන ප්‍රශ්නයක් තමයි ඔවුන්ට මේ ගැටලු පේනවා සමාජයේ තියෙන. ඔවුන්ටත් ඕනේ මේ ගැටලු වලට විසඳුම් ගේන්න. හැබැයි මේ ගැටලුව පටන් ගන්න තැනට සමහරවිට විසඳුම ගේන්න ඔවුන් අපොහසත් වෙනවා. මොකද මේ ගැටලුව තමන් දකින්නේ නැහැ. ඒක තමන් එතෙන්ට ගිහිල්ලා බලන්නේ ඇත්තටම ඇයි මේ ප්‍රශ්නේ මේ මිනිස්සු මුණ පාන්නේ මේ වගේ ප්‍රශ්නවල මුණ පාන්නේ ඇයි කියලා. ඉතින් මෙන්න මෙතනදී තමයි මේ එම්පති කියන එක ගොඩක් වැදගත් වෙන්නේ. ඒක ප්‍රධානම දෙයක් සමාජ ව්‍යවසායකයෙක්ට. ඊට අමතරව මම හිතන තව දෙයක් තමයි openness to collaboration කියන එක. මොකද අපි පුළුවන් තරම් අපි කරන්නේ මේ ව්‍යාපාරය කරන්න තමන්ගේ මේ ව්‍යාපාරය බද්ධ වෙලා තියෙන මේ වගේ තියෙන සමාජ ගැටලුවක් වෙන්න පුළුවන්. අනිත් මිනිස්සු ගොඩක් මුහුණ පාන සමාජමය ගැටලුවක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට ගොඩක් අපිට
අනික් කට්ටියත් එක්ක සාමූහික වැඩ කරන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. අනිවාර්යෙන්. ඉතින් අන්තිමටම මේකේ අවසාන අරමුණ වෙන්නේ තියෙන ගැටලුවකට විසඳුමක් ගේන එක. ඔව්. ඉතින් ඒත් එක්ක මේක කොහොමද తాවකාලික දෙයක් නොවි මේක පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක. මේ දෙයට ගොඩක් කට්ටියගේ සහයෝගය අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා මේ හැමෝත් එක්කම සහයෝගයෙන් මේ දේ කරන්නේ කොහොමද කියන එකයි මේ වගේම සහකම්පනය කියන එකයි මම විශේෂයෙන්ම මේ වෙලේදී ඉදිරිපත් කරන්න කැමති විශේෂ සමාජ ව්‍යවසායකයෙක් විදිහට ඉදිරියට යනකොට. අනිවාර්යෙන්. දැන් නෙවින්ද්‍රී කතා කරා ඇත්තටම සහකම්පනය, එම්පති, එහෙම නැත්නම් සෝෂල් ඔන්ටර්ප්‍රෙනර්ෂිප් වගේ දේවල් කරද්දී වැදගත් වෙන දේවල් මොනවාද කියලා. දැන් මම ආයසරයක් පොඩ්ඩක් මෙතනින් එළියට ගිහිල්ලා, ඒ කියන්නේ අපි මේ සමාජ ව්‍යවසායකත්වයේ කියන තැනින් පොඩ්ඩක් එළියට ගිහිල්ලා හැබැයි එහා සම්බන්ධ ඒ වගේම වැදගත්, එහෙම නැත්නම් ඊටත් වඩා වැදගත් තව දෙයක් ගැන කතා කරනවා. ඒ තමයි ෆවුන්ඩර් මාකට් ෆිට්. දැන් මේක ඇවිල්ලා ඇත්තටම මේ අපි අපේ වැඩ කටයුතු වලදී පාවිච්චි කරන පාරිභාෂික වචනයක්. ෆවුන්ඩර් මාකට් ෆිට්. ඒ කියන්නේ යම්කිසි ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙක් හා ඒ අදාළ මාකට් එක, එහෙම නැත්නම් ඒ අදාළ වෙළඳපොළ අතර තියෙන සම්බන්ධය මොන වගේද කියලා ඒ කන්ටෙක්ස්ට් එක, එහෙම නැත්නම් ඒ સંદર્ભයේ එක්ක සලකලා බලන එක. මේක ලංකාව වගේ රටකට සෑහෙන වැදගත් දෙයක්. ඉතින් මේ පිළිබඳව කතා කරන්න මම ආරාධනා කරනවා දැන් චලින්දට. චලින්ද, ෆවුන්ඩර් මාකට් ෆිට් කියන දේ ලංකාව වගේ රටක් ඇතුළතදී කොයි විදිහටද වැදගත් වෙන්නේ? හරි. මම ඉස්සෙල්ලාම පැහැදිලි කරන්න මොකද්ද මේ ෆවුන්ඩර් මාකට් ෆිට් මාකට් කියන්නේ, ෆිට් කියන්නේ. ඒක ඇත්තරම අපි බැලුවාම ඕනම ව්‍යවසායකයෙක් අපි ඉස්සෙල්ලාම බලන ඇයි ව්‍යවසායකයෙක් වෙන්න තීරණය කරේ කියන එක. ගොඩාක් දේවල් හේතු තියෙන්න පුළුවන්. අපි දැකලා තියෙන දෙයක් තමයි සමහරු ඉන්නවා ඒගොල්ලන්ට ව්‍යවසායකයෙක් වෙන එක choice එකක් නෙමෙයි. ඒගොල්ලන් ඒක කරන්නම ඕනේ. ඒක ඒගොල්ලන්ගේ ජීවිතයේ සම්බන්ධ දෙයක්. ඒගොල්ලන් එක්ක ඒගොල්ලන්ගේ ෆැමිලි බිස්නස් එකක් වෙන්න පුළුවන්. මොකක් හරි සම්බන්ධ ඒගොල්ලන්ට ඒක තමයි තියෙන්නේ. ඉතින් අනිත් තව කොටසක් ඉන්නවා ඒගොල්ලන් ඇත්තරම හැමදාම මොකක් හරි ප්‍රශ්නයක් දකිනවා. ඒ දකින ප්‍රශ්නයෙන් ඒගොල්ලන්ට ඒක දැකලා එපා වෙලා දැන් ඒගොල්ලන්ට මේක විසඳන්නම ඕනේ. ඔව්. ඒ කියන්නේ නිින්ද යන්නේ නැහැ. මේක විසඳන්න. එහෙම කොටසක් ඉන්නවා. තවත් සමහරු ඉන්නවා අනිත් ව්‍යවසායකයන් දිහා දැකලා ඒගොල්ලන් මොටිවේට් වෙනවා ඒගොල්ලන්ගොත් ව්‍යවසායකත්වයට අනිවාර්යෙන්. දැන් එතකොට අපි ඇත්තටම ආයෝජනය සම්බන්ධයෙන් බලනකොට අපි ඇත්තටම අර මැද ඉන්න, ඒ කියන්නේ ප්‍රශ්නයක් දැකලා ඒගොල්ලන්ට ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒගොල්ලන්ට විතරක් ඒ ප්‍රශ්නේ තියෙනවා විතරක් නෙමෙයි, ඒගොල්ලන් දකිනවා අනිත් අයත් හැමදාම මේ ප්‍රශ්නෙන් විඳින අයත් ඒගොල්ලන් දකින්න. ඒතකොට ඒක විසඳන්න තියෙන අවශ්‍යතාවය වැඩි. ඒක තමයි අපි ඇත්තටම බලන්නේ. දැන් සාමාන්‍ය අපි කියන මේ ප්‍රොඩක්ට් ෆවුන්ඩර් ප්‍රොබ්ලම් ෆිට් එක කියන්නේ තමන්ට ඒ ප්‍රශ්නේ තියෙනවා නම් ඒක ගොඩක් හොඳයි. ඒ කියන්නේ දැන් ඔබ කියන්නේ ෆවුන්ඩර් මාකට් ෆිට් කියන එක ගැන තමයි මම ප්‍රශ්නේ අහුවේ. හැබැයි දැන් ඔබ කතා කරන්නේ ෆවුන්ඩර් ප්‍රොබ්ලම් ෆිට් එක ගැන. ඒ ප්‍රොබ්ලම් එක. එතකොට අපි ඒ දෙක ගොඩක් එක හා සමාන විදිහට යන්නේ. මම ඒකයි කියලා කියන්න. එතකොට අපි අර නිවින්ද්‍රීත් කිව්වා වගේ ඒ එම්පති කියන එක තියෙනවා. ඔව්. තමන්ට ඒ ප්‍රශ්නේ තියෙන හින්දා. එතකොට තමන්ට ඒ ප්‍රශ්නේ තියෙනකොට තමන් දකිනවා වෙන අයටත් ඒ ප්‍රශ්නේ තියෙනවායි කියන එක. එතන තමයි අර ප්‍රොඩක්ට් ප්‍රොබ්ලම් මාකට් ෆිට් එක එන්නේ. එතකොට දකිනවා හරි මේක මට විතරක් තියෙන ප්‍රශ්නයක් නෙමෙයි, මේකට තව ගොඩාක් කට්ටියට මේ ප්‍රශ්නේ තියෙනවා කියන එක එනවා. දැන් එතකොට අපිට ඒකේ වැදගත්කම තමයි දැන් අර ආලෝක දැකලා ඇති මේ පින්තූරයක් තියෙනවා, මෙහෙම මේ අයිස්බර්ග් එකක් තියෙනවා. ඕකේ අපි හැමෝම දකින්නේ උඩ තියෙන ටික තමයි. උඩ තියෙන ටික විතරයි දකින්නේ. ඔව්. ඒකේ ඇත්තටම යට තමයි ගොඩාක් ඒ ප්‍රශ්නේ තියෙන දේවල් තියෙන්නේ. ඉතින් ඔය ඕකට වැදගත්ම වෙන්නේ ඒ ඉන්සයිට්ස් කියන එක. ඔව්. අපි සාමාන්‍ය ඕන ප්‍රශ්නයක එළියේ මතු පිට දකින දේ නෙමෙයි ඇත්තටම ප්‍රශ්නේ. ඊට වඩා ගැඹුරට යන්න ඕනේ. ඇයි මේක වෙන්නේ? ඇයි එහෙම වෙන්නේ? ඇයි මේක මිනිස්සු මේක විසඳලා නැත්තේ? සමහර වෙලාවට ඒක කල්චරල් දෙයක් වෙන්න පුළුවන්.
ඒ හැම තිස්සෙම මේ එක අහන්න ඕනේ අපි ඇයි මේක මෙහෙම වෙන්නේ කියන එක. ඒ කුතුහලයේ තියෙන්න ඕනේ. එතකොට ඒ Tamanට ඒ ප්‍රශ්නේ තියෙනවා නම් Tamanට ඒ ගොඩාක් ඉන්සයිට්ස් ඒ කියන්නේ අර වතුරෙන් පල්ලෙහා තියෙන ගොඩාක් දේවල් Taman දැකලා තියෙනවා. ඔව්. එතකොට ඒක තමයි අපිට වැදගත්. නැත්තම් අර උඩ තියෙන එක හැමෝම දකිනවා. ඔව්. ඒක ඇත්ත. ඒක තමයි ඇත්තරම මොකද්ද problem market fit. හරි founder මාකට් problem fit. founder market fit කියන එකේ ඔය ඔන්නතන ඕක තමයි තියෙන්නේ. දැන් අපි අපේ භාෂාවෙන් කියනකොට product market fit කියලා එකක් තියෙනවානේ. ඒක හැමෝම දන්න දෙයක්. ඒක ඇත්තටම ඒක measure කරන්න මිනුමක් හැටියට ගන්න දැන් tools තියෙනවා. පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි founder problem fit එහෙම නැත්නම් founder market fit එක evaluate කරන්න tools ඇත්තටම නැහැ. ඇත්තටම නැහැ. ඒක ඇත්තටම අපි දැනගන්නේ ඒ ප්‍රශ්නේ විසඳන්න හදන ව්‍යවසායකයා අපිත් එක්ක ඉන්නකොට අපි යාත් එක්ක ප්‍රශ්න අහනකොට එයා දෙන උත්තර සම්බන්ධයෙන් තමයි අපි තීරණය ගන්නේ හරි මෙතන මෙහෙම ෆිට් එකක් තියනවාද මෙයාට මේක සුදුසුද. දැන් මම එක උදාහරණයක් හැටියට ගත්තොත් අපි හිතමු poverty එක විසඳන්නම හරි අපි හිතමු දිනිදුකම විසඳන්න කවුරු හරි එක්කෙනෙක් ඉදිරිපත් වෙනවා. එතකොට ඒ ප්‍රශ්නේ විසඳන්න ඉදිරිපත් වෙන ව්‍යවසායකයාට පුළුවන්කම තියෙන්න ඕනේ ඒ දිලිඳුකමේ ඉන්න කට්ටියත් එක්ක එකට ගිහිල්ලා ඒගොල්ලන් එක්ක කතා බහ කරලා ඒගොල්ලන්ගේ මොකද්ද ඇත්තටම තියෙන ප්‍රශ්නේ ඒගොල්ලන්ට ඔපචුනිටි එකක් දුන්නොත් ඒගොල්ලන් ඒක කොහොමද ඒ ඔපචුනිටි එක ප්‍රයෝජනෙට ගන්නෙ ඒගොල්ලන්ට ඇත්තටම ඒක එහෙම ප්‍රශ්නයක්ද තියෙන්නේ. දැන් අපි මම ඔහොම වැඩ කරනකොට අපි ඉගෙන ගත්ත දෙයක් තමයි දැන් අපි පාරේ ඉන්න අය ඉන්නවනේ අපි කියන්නේ හිඟන්නෝ කියලා. සමහරුන් ඉන්නවා ඒක ඒගොල්ලන්ගේ බිස්නස් එක. ඔව් රස්සාව. ඒක ඒගොල්ලන්ගේ රස්සාව. ඒක ඒගොල්ලන් කැමැත්තෙන් කරනවා. ඉතින් ඒගොල්ලන්ට ඇත්තටම ඊට වඩා හොඳ රස්සාවක් ඒගොල්ලන්ට දුන්නට ඒගොල්ලන් ඒක කරන්න කැමති නැහැ. ඔව්. දැන් අන්න ඒ ලෙවල් එකට හැබැයි යන්න ඕනේ. ගිහිල්ලා කතා කරලා ඒ කතා බහ කරලා මට මතකයි අපි උදව් කරා ඔය බස් long distance බස් එක ටිකට් එකක් රිසර්ව් කරන්න පුළුවන්. අපි අර ප්ලේන් එක යනකොට රිසර්ව් කරනවා වගේ. ඉතින් එතකොට අපි ඇත්තරම පිටකොටුවට ගිහිල්ලා මෙහෙම නෙමෙයි කොට කල්සමයි ටී-ෂර්ට් එක ඇඳගෙන ගිහිල්ලා එතන ඉන්න කට්ටියට කතා කරලා ඒගොල්ලන්ගෙන් ඇත්තරම මොකද්ද ඒගොල්ලන්ට වැදගත් කියන ප්‍රශ්نين අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. එතකොට අපේ ප්‍රොඩක්ට් එකට තිබ්බ අපි හිතපු දේවල් නෙමෙයි ඒගොල්ලන් වැදගත් කියලා අපිට කිව්වේ. ඔව්. මොකද අපි යන කට්ටිය නෙමෙයි. අන්න එතන තමයි එතන නෑ. එතන ප්‍රශ්නේ නෑ. ඒ කියන්නේ අපි දකින විදිහයි ප්‍රශ්නේ ඇත්තටම තියෙන පුද්ගලයාට තියෙන දෙයි පරස්පර විරෝධී. ඔව්. ඒක තමයි වැදගත්කම. හරි. ඒතකොට ඒ දේ කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක ඇත්ත. ඒක ඇත්ත. අපි ඕනම අපි ආයෝජනය කරනකොට හැමතිස්සෙම කරන දෙයක් තමයි අපි ඇත්තරම් බලන්නේ හරි මේ ව්‍යවසායකයා හොඳයි. මෙයාගේ සොලියුෂන් එක ඒක ටෙක්නිකල් ඒ ප්‍රොඩක්ට් ඒ හැම දෙයක්ම ප්‍රශ්නයක් නෑ. ටෙක්නිකල් ප්‍රොඩක්ට් එකක් හොඳ නැත්නම් අපිට ටෙක්නිකල් අය හය කරන්න පුළුවන්. ඔව්. ඒ හැම දෙයක්ම කරන්න පුළුවන්. හැබැයි වෙනස් කරන්න බැරිම දේ තමයි මේ ව්‍යවසායකයාට පුළුවන් ද ඒ ලෙවල් එකට ගිහිල්ලා. ඒ කියන්නේ තමන්ගේ කස්ටමර්ගේ ලෙවල් එකට ගිහිල්ලා ඒගොල්ලන් එක්ක ආශ්‍රය කරලා තමන්ට අවශ්‍ය දැනුම ඒගොල්ලන්ගෙන් ගන්න හැකියාව තියෙනවා. ඔතන තමයි වැදගත්කම තියෙන්නේ. අනිවාර්යයෙන්. අපි නැත්තම් වෙන්නේ අපි හොඳ ප්‍රොඩක්ට් එකක් හදයි සෝල්ව් කරන්න වෙන ප්‍රශ්නයක් හැබැයි. ඒක ඇත්ත. හුඟක් වෙලාවට ඕක අපිත් දකින ප්‍රශ්නයක්. ඒ කියන්නේ ප්‍රශ්නේ පටන් ගන්න එක තැනකින් ඊට පස්සේ ඒකට සොලියුෂන් එකක් හදනවා. ඊට පස්සේ ඒගොල්ලෝ උතන තව දෙයක් තියෙනවා. අපි කියන හුඟක් වෙලාවට හැමතිස්සෙම fall in love with the problem. ඒ කියන්නේ හැමතිස්සෙම ප්‍රශ්නෙත් එක්ක ප්‍රශ්න ආදරය කරන්න පටන් ගන්න. එහෙම නැත්නම් don't fall in love with the solution. ඒ කියන්නේ ඒකට දෙන විසඳුමත් එක්ක විසඳුමට ආදරය කරන්න යන්න එපා කියලා. මොකද ප්‍රශ්නෙත් එක්ක ආදරය කරන්න පටන් ගත්තොත් එමේ ඒකට හැමතිස්සෙම හිතන්නේ ප්‍රශ්නේ විසඳන්නේ කොහොමද කියලා. ඊට පස්සේ විසඳුමත් එක්ක ආදරය කරන්න පටන් ගත්තොත් එමේ ඒකට හැමතිස්සෙම හිතන්නේ මගේ විසඳුම කොහොමද මං ඉස්සරහට අරන් යන්නේ කියලා. ඔන්න ඔතන ලොකු ගැටලුවක් තියෙනවා. හුඟක් වෙලාවට first time entrepreneurs ඒ කියන්නේ පළවෙනි වතාවට තමන්ගෙම කියලා ව්‍යවසායක ව්‍යාපෘතිය නැත්නම් entrepreneurship project එකක් පටන් ගන්න කෙනෙක් හුඟක් වෙලාවට වෙන්නේ ඒගොල්ලෝ පළවෙනියටම ආදරය කරන්න පටන් ගන්න solution එක. එතනින් තමයි
ඒගොල්ලෝ ප්‍රශ්නෙට යන්නේ. එතකොට ඒවයේ විවිධාකාර ගැටලු මතුවෙනවා. ඔව්, ඒකට මං කෙටියෙන්ම තව එකක් දෙන්නම්. අපේ ව්‍යවසායකින් කරන ගොඩක් දෙයක් තමයි සොලියුෂන් එකක් හදලා ඔව්. ඒ සොලියුෂන් එකට ප්‍රශ්න හොයාගෙන යනවා. ඔව්. මේ මෙන්න මෙහෙම සොලියුෂන් එකක් තියෙනවා, මේ සොලියුෂන් එකෙන් මොකද්ද විසඳන්න පුළුවන් ප්‍රශ්න කියන එක තමයි ඊට පස්සේ. ඔව්. ඒක වෙන්න ඕනේ අනිත් පැත්තට. අනිවාර්යයෙන්. ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ මොකද්ද අපි මොකද්ද ඇත්තටම තියෙන ප්‍රශ්නේ. මොකද මේ දැන් ලංකාවේ මම දකින දෙයක් තමයි ව්‍යවසායකත්වයට ඇත්තටම හොඳ එන්වයරන්මන්ට් එකක් තියෙනවා. මොකද ලංකාවේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. හුඟක් ප්‍රශ්න තියෙනවා. එතකොට ඒක විසඳන්න පුළුවන් නම් හරි. ඔව්. ඔව්. අපේ අනිත් එක මේ තියෙන ගොඩක් ප්‍රශ්න ලංකාවේ ඒ කියන්නේ වෙන රටවල් වල විසඳලා ඉදිරියට ගිය ප්‍රශ්න තමයි තියෙන්නේ. ඉතින් ඒතකොට අපිට ඒ රටවල් වලින් උදාහරණ අරගෙන කොහොමද මේ රටට ගැලපෙන විදිහට හදන්න නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. ඔව්. හැබැයි අපි හැමතිස්සෙම නිකං සොලියුෂන් හදලා ඒ සොලියුෂන් වලට අර අපි කියන කස්ටමර්ස්ලා හොයාගෙන යනවා. ඔව්. මෙන්න මේ ප්‍රශ්නේ තියෙනවද? ඒක ඉදිරියට ගෙනියන්න අමාරුයි. ඒක ඇත්ත. ඒක ඇත්ත. කවුරු හරි මගේ ප්‍රශ්නයක් විසඳනවා නම් මම ඒකට සතුටු නම් මම අනිත් කාලේ අදෙන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මෙහෙම සොලියුෂන් එකක් තියෙනවා පාවිච්චි කරන්න. ඔව්. ඒතර මම කට්ටියට කියනවා. ඔව්. මටත් මේ ප්‍රශ්නේ තියෙනවා. මේ වාටත් තියෙනවා නේද මම මෙන්න මේක පාවිච්චි කරා කියලා. එතකොට අපි ඒකට කියනවා වෛරැලිටි කියලා. ඔව්. ඒකෙන් ඇත්තටම ප්‍රොඩක්ට් එක ගොඩක් වෛරල් ගෙනියන්න ලේසි. අනිවාර්යයෙන්. හරි. චරිත බොහොම ස්තුතියි ඒ උත්තරේට. දැන් මම මෙතනින් එනවා පොඩ්ඩක් අපේ මේ කතාව පොඩ්ඩක් වෙනස් තැනකට. හැබැයි අපි ආයෙත් පටන් ගත්ත දැනට આવතම අපි අද ඇත්තටම මේ කතා කරන්නේ ව්‍යවසායකයෙක්ට තියෙන්න ඕනේ චරිත ලක්ෂණ මොනවද කියලා තමයි අද අපි මේ කතා කරන්නේ. ඉතින් දැන් මෙතන අපි මෙච්චර වෙලා කතා නොකරපු දෙයක් තියෙනවා. කාන්තා ව්‍යවසායකයෙක් වුණාම ඒගොල්ලොන්ට තියෙන ගැටලු ඒ වගේම ඒගොල්ලෝ වැඩ කරන වපසරයේ තියෙන යම් යම් විශේෂාංග සහ විවිධාකාර ප්‍රශ්න තියෙනවා. එතන තියෙන ලොකු ගැටලුවක් තමයි අපිට මේ වෙනකොට හම්බෙලා තියෙන දේ තමයි හුඟක් වෙලාවට කාන්තා ව්‍යවසායකයෝ වැඩ කරන වපසරිය සාමාන්‍ය පොඩ වෙනස්. ඒගොල්ලන්ට වැඩ කරගන්න ගියපුවාම ටිකක් අමාරුයි සාමාන්‍යයෙන් මේල් ඔන්ටර්ප්‍රනර්ස් පිරිමි ව්‍යවසායකයන්ට වඩා. ඉතින් දැන් මේවා අපි දැකලා තියෙන ප්‍රශ්න. ඒ කියන්නේ කාන්තා ව්‍යවසායකයන්ට මුණ දෙන්න තියෙන ප්‍රශ්න වෙනස්. ඒ හින්දා ඒගොල්ලන්ට තියෙන අභියෝග ටිකක් වෙනස්. දැන් අපි මෙතනදී පොඩි පියවරක් පස්සට අරගෙන අපි අහුවොත් මෙන්න මෙහෙම. හැමදේම සමානයි නම් කාන්තා ව්‍යවසායකයෝ පිරිමි ව්‍යවසායකයන්ට වඩා හොඳයිද? එහෙම හොඳයි නම් ඒගොල්ලොන්ගේ එහෙම වෙන්න බලපාන චරිත ලක්ෂණ මොනවද? දැන් මම මේ ප්‍රශ්නේ යොමු කරන්නේ නේවින්ද්‍රට. නේවින්ද්‍රේ දැන් කලින් කතා කරේ සෝෂල් ඔන්ටර්ප්‍රනර්ෂිප් ගැන, සමාජ ව්‍යවසායකත්වය ගැන. දැන් එතකොට සමාජ ව්‍යවසායකත්වයයි අපි දැකලා තියෙන හුඟක් සමාජ ව්‍යවසායකයෝ ඇත්තටම මේ කාන්තා ව්‍යවසායකයෝ. එතකොට මේ දෙකම අලලලා මේකට උත්තරයක් දුන්නොත් නේවින්ද්‍ර. ඒ කියන්නේ හැමදේම සමානව තියෙනවා නම් කාන්තා ව්‍යවසායකයෝ සාර්ථක වෙනවා නම් එහෙම සාර්ථක වෙන්න ඒගොල්ලොන්ට බලපාන චරිත ලක්ෂණ මොනවද? තරමක් අසීරු ප්‍රශ්නයක්. හැමදේම සමානව තියෙනවා නම් කියන එක මම හරියටම හිතන්න අමාරුයි. සමානව තිබ්බත් අපිට මොන විදිහට මේ දේවල් අපිට වෙන් කරගන්න පුළුවන් වේද කියන එක. හැබැයි විශේෂම දෙයක් තියෙනවා දැනට උනත් අපි මේ 2020 වසරේදී උනත් ගත සමහර සමීක්ෂණ නැත්නම් පරීක්ෂණ ගත්තොත් අපි උදාහරණයක් විදිහට ගත්තොත් Harvard Business Review එක ගත්තොත් නැත්නම් the French National Agency එක ගත්තොත් ඒ වගේම තව අපි ගත්තොත් World Economic Forum එක මේ වගේ ගොඩක් දේවල් මේ මෑත කාලෙදී පරීක්ෂණ සමීක්ෂණ කරලා තියෙනවා. ඉතින් ඒවත් එක්ක ඒගොල්ලෝ සනාථ කරපු දෙයක් තමයි මේ ආයතන කාන්තා ව්‍යවසායකයින්ගේ අපි පිරිමි ව්‍යවසායකයන් ගත්තාම ඊට වැඩි ඔවුන්ගේ ආයතනවල revenue generation එක නැත්තම් ඒ generation එකේ ලොකු ඉහළ මට්ටමක වර්ධනයක් පෙන්වුම් කරනවා කියන එක. ඊට අමතරව ගත්තාම රැකියා අවස්ථා වැඩි ප්‍රමාණයක් බිහි වෙනවා කියන එක. මේ දේවල් යම්කිසි සමීක්ෂණ මගින් තහවුරු කරලා තියෙන දත්ත. ඉතින් ඊට අමතරව ගත්තාම 120කට වඩා වැඩි ප්‍රමාණයක් 120කට වඩා වැඩි ප්‍රතිශතයක් කාන්තාවන් පිරිමි ව්‍යවසායකයින්ට වඩා hard working
මහන්සියලා වැඩ කරනවා වැඩිපුර කාලයක් වැඩ කරනවා කියන එක. මේ වගේ දේවල් ගොඩක් මේ මෑත කාලෙදී පරීක්ෂණ සමීක්ෂණ වලින් එළියට ආපු දත්ත. ඉතින් ඒකට එක හේතුවක් වෙන්න පුළුවන්. ඔවුන්ට ඇතිවෙන මේ මෙත්තුවක් කාලේ ඇතිවෙච්ච ඔවුන්ට ඇතිවෙච්ච ගැටලුත්. මොකද අපි ගත්තොත් අපි කියනවා ඩිස්ක්‍රිමිනේෂන් තියනවා කියලා. ඒක කාන්තාවන් ගත්තත් පිරිමි ගත්තත් මේ හැමෝටම බලපාන ගැටලුවක්. හැබැයි අපේ තියෙන සංස්කෘතිමය ආගමික යම්කිසි පසුබිම් හේතු කොටගෙන සමහර වෙලාවට යම් ප්‍රමාණයක් වැඩිපුර කාන්තාවන්ට ගැටලු ඇති වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒත් එක්ක ඔවුන්ගේත් අර මම ඉස්සෙල්ලා කතා කරා වගේ රෙසිලියන්ස් කොච්චර අර නොපසුබස්න උත්සාහය කොච්චර නොපසුබස්න උත්සාහයක් ඔවුන්ගේ තියනවාද මේ ගැටලු වලට හැමතිස්සෙම පස්සට ගිහිල්ලම බෑ ආපස්සට ගිහිල්ලා බෑ කොහොමද මේවත් එක්ක ඉස්සරහට යන්නේ කියන එකත් එක්ක ඔවුන් සමහර විට පිරිමි ව්‍යවසායකයන්ට වඩා ධෛර්ය සම්පන්න වෙන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා ව්‍යවසායිකත්වය ඔස්සේ තමන්ගේ දියුණුව අපේක්ෂා කරන පුද්ගලයන්ට. ඉතින් ඒක මම හිතනවා ඉතාම වැදගත් චරිත ලක්ෂණයක් කාන්තාවන්ට ඔවුන්ට ඒ කියන්නේ ඔවුන් පැමිණෙන පසුබිම ඔවුන්ට ඇත්තටම ආභරණයක් කරගන්න පුළුවන්. ඉතින් ඒක මම හිතන ප්‍රධානම දෙයක්. හරි. බට ඔය හා සම්බන්ධව තව ඊළඟට ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි මම ඒක චලින්දට ඇවිල්ලා ඊට පස්සේ අහන්න. හරි. දැන් චලින්ද දැන් අපි දැන් මේ මෙතන මේ වගේ සෙටප් එක කතා කරාට ටිකක් ෆෝමල් විදියට කතා කරාට අපි දැන් මෙතනින් එළියට ගියපම බොහොම මේ විවෘතව කතා කරනවානේ. දැන් එතකොට මේ විවෘතව කතා කරද්දී අපි හුඟක් වෙලාවට කතා කරන දෙයක් තමයි හරි. ලංකාවේ ඉන ව්‍යවසායකත්වය දියුණු කරන්න අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන්? මේක අපි නිතරම කතා කරන දෙයක්. දැන් හුඟක් වෙලාවට අපි ඔතනදී කතා කරනවා හරි දැන් ඉන්නේ ව්‍යවසායකයන්ට මෙන්න මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන් ඊට පස්සේ මෙන්න මේ වගේ දැනුම් ලබා දෙන්න පුළුවන් කොහොම ගොඩක් දේවල් කතා කරනවා. හැබැයි ඒ ව්‍යවසායකත්වය පොඩ්ඩක් පැත්තකින් තියමුකෝ. ව්‍යවසායකත්වය පොඩ්ඩක් පැත්තකින් තියලා ඉවරලා අපි අපේ ඊළඟ ජෙනරේෂන් එක එහෙම නැත්නම් අපේ ඊළඟ පරම්පරාව ගැන ගත්තොත් එහෙම ඒගොල්ලෝ හොඳ පුරවැසියෝ වෙන්න. ඊට පස්සේ ඒ පුරවැසියෝ වීම හරහා හොඳ ව්‍යවසායකයෝ වෙන්න. ඒගොල්ලොන්ට ඇති කරගන්න ඕනේ මොන වගේ චරිත ලක්ෂණද? හරි හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ අපි මේ ප්‍රෝග්‍රෑම් එකකටත් කලින් අර මම උදාහරණයක් හැටියට ගත්ත පින්තූරයක් දැකලා තියෙනවා. මම හිතන්නේ අපේ ප්‍රේක්ෂකයෝ දැකලා ඇති පන්තියක් ඉන්නවා ළමයි ඉන්නවා ඒ ළමයි හිතනවා. ඒ හිතනකොට ඊට පස්සේ ටීචර් ගිහිල්ලා කතුරකින් ඒගොල්ලන්ගේ හිතන එක ඔක්කොම කොටුවක්කට සමාන කරනවා. ඔව් රවුම් වලට හිතන කට්ටිය කොටු කරනවා. එතකොට දැන් මම දැන් අවුරුදු 10 තුල දැක්ක දෙයක් තමයි දකින්න දෙයක්. දැන් මේ හැමෝම හදනවා මේ ව්‍යවසායකත්වය කියන්නේ මොකද්ද? ව්‍යවසායකයෙක් කියන්නේ කවුද කියන එක ඩිෆයින් කරන්න. ඔව්. මෙන්න මේකයි මෙන්න ව්‍යවසායකයෙක් වෙන්න ඕන නම් මෙන්න මේ වගේ වෙන්න ඕනේ කියන එක ඩිෆයින් කරගෙන යනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය දේවල් තියෙනවා. ස්ටෑන්ඩඩ් දේවල් ටිකක් ඒ ටික තියෙන්න ඕනේ. හැබැයි මම මගේ පුද්ගලික view එක නම් අපි ගත්තාම මේක ඩිෆයින් කරන එක නෙමෙයි වැදගත්කම. අපිට ඇත්තටම මේ entrepreneurship කියන්නේ ව්‍යවසායකත්වය කියන එක ඇත්තටම උගන්වන්න ටිකක් අමාරුයි. අනිවාර්යයෙන්. ඒකේ ඒ කියන්නේ ස්කිල්ස් පැත්ත උගන්වන්න ලේසි. අපිට කියන්න පුළුවන් මෙන්න මේ විදියට වැඩ කරොත් මෙන්න මේ කුසලතාවය දියුණු කරගත්තොත් මෙන්න මෙතනට යන්න පුළුවන් කියන එක කියන්න පුළුවන්. හැබැයි අපි සාර්ථකත්වය ගැන කතා කරනකොට ව්‍යවසායකයෙක් හැටියට සාර්ථකත්වය ගැන කතා කරනකොට වැදගත්ම එක කරුණක් තමයි නිර්මාණශීලී බව. අපි ගත්තොත් අපි කියන සක්සස්ෆුල් entrepreneurs ගත්තොත් ලෝකේ ලංකාව විතරක් නෙමෙයි ලෝකේ ඕනම කෙනෙක් ගත්තොත් ඒගොල්ලන් සාර්ථකත්වයට පිටුහලක් වෙච්ච දෙයක් තමයි ඒගොල්ලන්ගේ නිර්මාණශීලී ඒක ඒගොල්ලන්ගේ බිස්නස් මොඩල් එක වෙන්න පුළුවන් අදහසම නෙමෙයි. අනිවාර්යයෙන්. ඒ අදහසේ නිර්මාණශීලත්වය නෙමෙයි. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ බිස්නස් මොඩල් එක ඒගොල්ලන් කොහොමද ඒක තමන්ගේ කස්ටමර්ස්ලාට ගෙනිච්ච විදිය ඒ වගේ මේ ක්‍රියේටිවිටි එක තමයි ඇත්තට මේ පිටුහලක් උනේ ඒගොල්ලන්ගේ සාර්ථකත්වයට.
එතකොට මේ කොහොමද ක්‍රියේටිවිටි එක උගන්වන්න අමාරුයි පුද්ගලයෙක්. ගන්නන්න බෑනේ. ඒක කොහොමද ක්‍රියේටිව් කියන එක වෙන්න. ඒක තමන්ගේ ඇඟෙන් එන්න ඕන දෙයක්. ඔව්. අනිත් එක ඒක හැමෝටම එක වෙලාවකට එන්නෙත් නැහැ. ඔව්. ඒකයි මම අර මුලදීදත් කිව්වේ තමන් ව්‍යවසායකයෙක් වෙන්න තීරණය කරොත් තමන්ගේ යාළුවෝ ඔක්කොමලා ව්‍යවසායකයෝ ඒ හින්දා මාත් ව්‍යවසායකයෙක් වෙනවයි කියලා එතකොට ඒක හරි නොයන්න පුළුවන්. ඔව්. හැබැයි එක යම් කිසි අවස්ථාවක් එනවා හරි මට දැන් ප්‍රශ්නයක් හම්බෙලා තියෙනවා මට දැන් පුළුවන් මේක ඉදිරියට ගෙනියන්න. අනිත් එක තමයි ආලෝක අපි ගොඩක් වෙනස්. අපිට ඒ කියන්නේ අපේ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන දේවල් තියෙනවා අපිට වෙන ෆැමිලි කියන්නේ ප්‍රොබ්ලම්ස් තියෙනවා. ඉතින් එතකොට අර මම හැමතිස්සෙම කියනවා not all entrepreneurs are cut from the same cloth. අපේ ගොඩාක් දේවල් තියෙනවා අපිට. ෆයිනෑන්ෂල් ප්‍රොබ්ලම්ස් තියෙන්න පුළුවන් වෙන ගොඩක් දේවල් තියෙන්න පුළුවන්. එතකොට මම අදද පටන් ගන්නේ හෙටද පටන් ගන්නේ කියන එක ඇත්තටම බලපාන්නේ ඒවත් එක්ක. අපි තීරණයක් ගන්නකොට. දැන් අනාගතයට අවශ්‍ය දේවල් අත්‍තරම ගත්තොත් ගොඩක් දේවල් මං හිතන්නේ දැන් හැදීගෙන එනවා. අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඉස්සර ව්‍යවසායකයෙක් වෙන්න දැන් අවුරුදු 10කට විතර කලින් තීරණය කරා නම් රස්සාවක් හොයාගන්න බෑ. කවුරුත් රස්සාවක් දෙන්නේ නැහැ. ඒ හින්දා තමයි මේ තමන්ගේම බිස්නස් එකක් දැන් පටන් ගන්න. දැන් ඒ කල්චර් එක වෙනස්. ඔව් අනික ඒ කාලේ කිව්වේ බිස්නස් කාර්යයක් කියන්නේ. ඔව් බිස්නස් මුදලාලි හරි ඒ වගේ නාම යෝජනා පාවිච්චි කරේ. දැන් ඒක ඇත්තටම ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඉස්සර මොකක් හරි එකක් කරලා ෆේල් වුණොත් එයාව පොඩ්ඩක් සමාජයෙන් කොන් වෙනවා. ඔව්. දැනටත් ඒක තියෙන්න පුළුවන්. හැබැයි දැන් උදව් කරන්න අත දෙන්න කට්ටිය ඉන්නවා. ඔව්. ඒ වගේම ලොකු ආයතන දැන් ගොඩක් ඉන්නවා තමන් ව්‍යාපාරයක් පටන් ගන්න. ඒක ෆේල් වෙලා නම් ඒගොල්ලන් ඒක ඇත්තටම පොසිටිව් විදිහ ධනාත්මක විදිහට තමයි දකින්නේ. ඔව්. ඒගොල්ලන් කැමති ඒ වගේ අය තමන්ගේ ව්‍යාපාරයට ගන්න. මොකද ඒගොල්ලන් අලුත් දෙයක් කරන්න ගිහිල්ලා තමයි එහෙම වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඒ වගේ පසුබිමක් දැන් ලංකාවේ මේ හැදීගෙන එනවා. ඒක මං හිතන්නේ ගොඩක්. දැන් ඇත්තටම අවශ්‍ය දේ ගත්තොත් අපි කියන්නේ කොහොමද මේක ඉදිරියට entrepreneurship කියන එක ලංකාවේ දියුණු කරන්නේ කියන එක ගත්තහම මම දකින විදිහට අනිත් තුන්වෙනි කාරණයකුත් මං කියන්නම්. දැන් අපිට ගොඩක් හම්බ වෙනවා ව්‍යවසායකින් ලංකාවේ මේ ලංකාවට ආවේනික ප්‍රශ්න විතරක් සෝල්ව් කරන අය නෙමෙයි. ඒගොල්ලන් ඒ ප්‍රශ්නයක් තෝරගන්නකොට ඒ ප්‍රශ්නේ වෙන රටවල් වලත් තියෙනවා. එතකොට ඒ රටවල් වලට ගිනිහෙලා ඒ රටවල් වලත් ඕක ඉන්න කට්ටියට මේක සෝල්ව් කරනවා. අන්න එතනින් හම්බ වෙන සක්සස් එක ඇත්තටම ඊළඟ ජෙනරේෂන් එකට මේක ගොඩාක් බලපානවා. මෙයාත් මේ වැඩේ කරානේ. දැන් අපේ අර ඉමල් දැන් ගිය අවුරුද්දේ එන්සිංගා කියන ආයතනය ප්‍රධානී දැන් ඒක හොඳ සක්සස් ස්ටෝරියක් ලංකාවට. එක්සිට් එක කීයක් වගේ දුන්නේ? ඒක මිලියන 15 මාරක් ඩොලර් මිලියන 15 මාරක එක්සිට් එක. දැන් එතකොට අපි ඉමල් කියන පුද්ගලයා ගත්තාම සාමාන්‍ය කලේ. එතකොට ඒ වගේ සක්සස් ස්ටෝරීස් ආවහම එතකොට ගොඩක් කට්ටිය මෙන්න මේ ව්‍යවසායක ඒ කියන්නේ entrepreneurship එහෙම නැත්නම් startup කියන පැත්තට පෙළඹෙන්න එනවා. අපිට ඇත්තටම උදව් කරන්න තමයි අවශ්‍ය. මෙන්න මේකයි මග මෙන්න මේක යන්න කියන එකට වඩා මං හිතන්නේ මම දකින විදිහට. මොකද අපිට දැන් අපේ දැන් ලංකන් ඒන්ජල් නෙට්වර්ක් ආයතනෙත් අපි ෆන් කරන්න අපිට ඇප්ලිකේෂන් ආවා 90කටත් වඩා. ඔව්. ආලෝකත් හිටියා මුල් ඉවැලුවේෂන් එකේ. ඔව්. එතකොට අපි මේ 90න් ඇත්තටම ගත්තොත් පළවෙනි 25 අපි සාමාන්‍ය ව්‍යාපෘතියක් හැටියට ගත්තොත් හොඳ පොටෙන්ෂල් එකක් තියෙන ව්‍යාපෘති. අපිට ඒක ආයෝජනය කරන්න තීරණය නොකරුණේ වෙන හේතුන් හින්දා. මොකද අපිට ඒක කාලයක් තියෙනවා. ඒ කාලය ඇතුළත යම්කිසි තත්ත්වයකට ගේන්න ඕනේ. ඒ වගේ දේවල්. හැබැයි අපි ව්‍යාපෘතියක් හැටියට ගත්තාම හොඳයි. ඔව්. වැරද්දක් නෑ ඒ වගේ. ඒවල හොඳ ක්වොලිටි
ව්‍යාපෘති තමයි එතන තිබ්බේ. ඉතින් අපි ඉදිරියට අපිට ඇත්තරම ලංකාවට අවශ්‍ය එකම දෙයක් මම ගොඩක් කට්ටියට කියන එකක් තමයි තමන්ගේ මේ රාමුවෙන් පිට බලන්න. out of the box out thinking. of the box thinking එක. මේක මේ සමහර වෙලාවට මේ ගොඩාක් ප්‍රශ්න එකයි දැන් මම දැකපු හොඳම දෙයක් තමයි ආලෝක මුලින්ම කිව්වා කොළඹ මේ වගේ සොලියුෂන් කියන්නේ ගොඩක් සර්විසස් තියෙනවායි කියලා. හැබැයි අපි දැකපු ගොඩක් හොඳ ස්ටාර්ට්අප්ලා ඉන්නේ කොළඹින් පිට. මොකද එහෙ තමයි ප්‍රශ්න තියෙන්නේ. ඔව්. ඒගොල්ලන්ට ඒ අත දෙන්න කවුරුත් නැති වුණාට ඒගොල්ලන් මේ ප්‍රශ්නේ විසඳන්න ඒගොල්ලන් ගොඩක් මහන්සි වෙලා කැප වෙලා වැඩ කරනවා. ඉතින් මම දකින්නේ ගොඩක් වෙලාවට මම කියන්න ඕනේ අපේ ප්‍රේක්ෂකයින්ට ආ කියන්නේ ව්‍යවසායකෙක් වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට මේ දැනුම කියන එක ඇත්තරම දැන් හරි ලේසි ඇක්සස් කරන්න. අන්තර්ජාලයෙන් YouTube හරි මොනවා කියන්නේ දැන් අපි කරන්නේත් ඇත්තටම එහෙම දෙයක්. ඒකම තමයි. නැතු ගොඩක් ආටිකල්ස් කියවන්න. තමන්ට රිලේටඩ් නැති දේවල් ගොඩක් කියවන්න. මම හැමතිස්සෙම අපේ පෝර්ට්ෆෝලියෝ එකකින් යටත් කියන්නේ වා හැමෝම කියවන දේවල් පොත් කියවුවොත් හැමෝම කියවන වෙබ්සයිට් වලට ගියොත් වාත් හිතන්නේ අනිත් අය හිතන විදිහටම තමයි හිතන්නේ. ඊට වඩා වෙන ගොඩක් තියෙනවා. ඒ වලට ගිහිල්ලා ඒවා කියවලා ඒගොල්ලන් මොනවද ඇයි ඒක එහෙම කියන්නේ ඒ මනස හදාගත්තොත් එතනින් එහාට අනිත් ඒවා ටික ගාන්ට සෙට් වෙනවා. නෙවින්දරි දැන් මම ඉස්සෙල්ලා කිව්වා මේ චලින්දගේ ප්‍රශ්නයෙන් පස්සේ ආයසරයක් දැන් ඔයා ගාවට එන්නම් කියලා මට ටිකක් තියෙනවා මේ ඉස්සෙල්ලා අපි කතා කරපු දෙයටම අදාළව පොඩි ගැටලුවක්. දැන් මගේ තියෙන ප්‍රශ්නේ තමයි හරි. දැන් අපි හිතමුකෝ impact the profit ද එහෙම නැත්නම් ලාභයද එහෙම නැත්නම් සමාජයට ඇති කරන්න පුළුවන් බලපෑමද. මෙන්න මේ දෙක අතරින් මොකක් හරි තෝරගන්න කියලා කිව්වොත් එහෙම ඔබ මොන විදියටද කාට හරි ඇඩ්වයිස් එකක් දෙන්නේ? ව්‍යවසායකයෙක් විදිහට මම හිතන්නේ ආලෝක දෙකම තෝරගන්නවා. මොකද ඉම්පැක්ට් එක කියලා කියන්නේ ඒකෙන් සමාජයට මොන වගේ බලපෑමක් ඇති වෙනවද කියන එක. ඒ වගේම ලාභය කියන එක Tamanට වැදගත් වෙනවා මේ ඒ Taman සමාජයට ඇති කරන මේ ධනාත්මක බලපෑම දිගට පවත්වාගෙන යන්න. මොකද එහෙම නැතුව එතනින් එහාට Taman తాවකාලික දෙයක් කරනවා නම් Tamanට ඇති කරන්න පුළුවන් වෙනසක් తాවකාලිකයි. ඉතින් හොඳම උදාහරණයක් අපි ගත්තොත් අපි හිතමු තමන්ගේ ව්‍යාපාරයෙන් උපරිම ලාභය උපයන්න උත්සාහ කරලා දේවල් කරනවා. අපි දකිනවා ගොඩාක් ආයතනවල මේ වගේ විශාල ලාභයක් ලබන්න තමන්ගේ ව්‍යාපාර කටයුතු කරගෙන ගිහිල්ලා ඊට පස්සේ තමන්ගේ ලාභයෙන් යම් ප්‍රතිශතයක් CSR එකක් විදිහට අපි ඒක දෙනවා. හැබැයි අපිට මතක තියෙනවද මොකක් හරි මෙහෙම කරපු CSR එකක් නැත්නම් ෆවුන්ඩේෂන් මොකක් හරි එකකින් මොන හරි ඒ වගේ කරන CSR charity work එකක් අපිට හරි කලාතුරකින් මතක හිටින්නේ. මොකද ඒ වෙනස හරි తాවකාලිකයි. මිනිස්සුන්ට එකපාර සමහර වෙලට මොනවා හරි දෙයක් ඩොනේට් කරනවා. නැත්නම් මොනවා හරි පොඩි ඉනිෂියේටිව් එකක් පටන් ගන්නවා. එතනින් එහාට ඒක කොච්චර දුරට දිගටම පවත්වාගෙන යනවද කියන එක ගැටලු සහගතයි. හැබැයි මේ ඉම්පැක්ට් එකත් එක්ක තමන් ලාභයක් උපයන ගමන් තමන් දන්නවනම් මේකින් යම්කිසි ධනාත්මක බලපෑමක් සමාජයට ඇති කරන්න පුළුවන් කියලා මේ දෙකම එකතු කරගෙන තමන් දිග ගමනක් යනවනම් එකෙන් කරන්න පුළුවන් දේවල් අප්‍රමාණයි. අපි ඕනම ව්‍යාපාරයක් ගත්තොත් අපි හිතමු සාමාන්‍ය හැමෝම දන්න දේ Microsoft, Bill Gates ගන්න. ඉතින් අපි මේ Microsoft හින්දා මේ තියෙන Windows නැත්තම් මේ කියන මේ machines තියෙන හින්දා මේ ඔක්කොම computers තියෙන හින්දා අපිට මේ වෙනකොට කොච්චර දේවල් කරන්න පුළුවන් වෙලා තියෙනවද? තමන් ව්‍යාපාරයකද පටන් ගත්ත ඒ වෙලේ හිතන්නේ නැතුව ඉතින් සමහරට මෙච්චර දේවල් කරන්න පුළුවන් කියලා. හැබැයි මේ තමන්ගේ තියෙන දැක්මත් එක්ක මේ ලාභය උපයන ගම මේක තියෙන දේවල් ප්‍රවර්ධනය කරගෙන ඉදිරියට යනවත් එක්කම සමහර ලාවට දැන් මේ තියෙන ගැටලුවත් එක්ක මේ COVID-19 ගැටලුවත් එක්ක දුෂ්කර පළාත්වල ඉන්න ළමයින්ට ඉගෙන ගන්න ඩිජිටල් තාක්ෂණය කොච්චර වැදගත් වෙනවද? ඒකට ඕන කරන තමන්ට උපාංග ඕනේ. එහෙනම් මේ අධ්‍යාපනය ලබන්න. ඉතින් මේ දේවල් මේ ඉම්පැක්ට් එක තව වැඩිපුර ලබා දෙන්න පුළුවන්. තමන් ඒක සස්ටේනබල් විදිහට පවත්වාගෙන යනවා. ඉතින් මම හිතනවා ව්‍යවසායකයෙක් විදිහට මේ දෙකම ගැන හිතන්න ඕනේ. හරි. නෙවින්දරි චලින්ද බොහොම ස්තුතියි. අද ඇවිල්ලා මේ අපිත් එක්ක මේ විදිහට ඔයගොල්ලෝගේ අදහස් ෂෙයා කරගත්ත එකට. එහෙම නැත්නම් බෙදා හදාගත්ත එකට. ඔව්.
ඉතින් දැන් අද අපි ඇත්තට මේ කතා කරේ අපේ මේ පළවෙනිම අදියරෙන් අපි කතා කරේ ව්‍යවසායකයට තිබිය යුතු චරිත ලක්ෂණ මොනවාද කියලා තමයි අපි හැඳින්වීමක් කරේ. හැබැයි ඒත් එක්කම අපි මෙහා සම්බන්ධ හුඟක් දේවල් ගැන අපි කතා කරා. අපි කතා කරා එම්පති ගැන. අපි කතා කරා ප්‍රොඩක්ට් මාකට් ෆිට්, ඊට පස්සේ ෆවුන්ඩර් මාකට් ෆිට්, ඔන්න වගේ දේවල් ගැන. ඊට පස්සේ අපි කතා කරා ඕකේ සමාජ ව්‍යවසායකයෝ ලංකාව වගේ රටකට ඇයි වැදගත් වෙන්නේ, ඊට පස්සේ ඒගොල්ලොන්ගේ මොනතරම් බලපෑමක් ඇති වෙනවද ලංකාව වගේ රටකට කියලා. ඊට පස්සේ අපි කතා කරා කාන්තා ව්‍යවසායකයන් මොන වගේ විදිහටද ඒගොල්ලොන්ගේ වැඩ කටයුතු කරගෙන යන්නේ, ඊට පස්සේ ඒක කොයි විදිහටද වෙනස් වෙන්නේ. ඔන්න වගේ ගොඩාක් වපසරියක් අතලේ හුඟක් දේවල් ගැන අපි කතා කරා. ඉතින් නේවින්දරි ඊට පස්සේ චලින්ද බොහෝම ස්තුතියි අද ඇවිල්ලා මේ අපේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන වැඩසටහනට ඇවිල්ලා මේ කරුණු කාරණා සියල්ල අපිත් එක්ක බෙදා හදා ගත්තට. ඉතින් අපි ප්‍රේක්ෂකයන්ට මට කියන්න තියෙන්නේ මේ හැම දෙයක්ම අපේ learn.startupx.foundry.com කියන වෙබ් අඩවියේ තියෙනවා. මේ අද අපි කතා කරපු හැම දෙයකටම අදාළ සියලු විස්තර කාරණා හැම දෙයක්ම. ඊට අමතරව එහා සම්බන්ධී වෙච්ච යම් ගැටලු කීපයකුත් අපි ඔබ වෙනුවෙන් දීලා තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලොන්ට ඒ වෙබ් අඩවියම පාවිච්චි කරලා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට මොන හරි ගැටලු එහෙම තියෙනවා නම් ඒවා හැම දෙයක්ම අපෙන් අහන්න පුළුවන්. ඉතින් මේ පළවෙනි අදයට අපි හොඳ ප්‍රවිෂ්ටයක් කරගන්නවා අපේ ඉදිරි වැඩසටහන් වලට. ඉතින් නේවින්දරි චලින්ද ආයෙත් බොහොම ස්තුතියි අපේ වැඩසටහනට ආවට. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක් එහෙනම්. බොහොම ස්තුතියි.